हरणीय मथ कुशलेन यांतं संतं पदं अभिस सको जूच सुजूच सुचोचस मुदुअनति निवनत यान मग सिटिन पतागिन अदनति बाव सित तुल रांदवागिन सुच सुमुदु गुण अति करवागिन खलयुतु मय अति मान नसागिन संतुष कोच सुभरोच आप किचोच सल्लुक उत्ती संतिंद्रियोच निपकोच आप गंभो कुले सुवननु सतुटुव लद देय किं सुव सेहिंद अडुकोट वड नीति सहलुवेन्निंद दमनय खल इंदु रंद नुवन मेद हित मितुरुव कुल ये नोलिन संद नच खुदं समाचारे किंचि येन विन्यु परे उपवदीयुं सुखिनो वाखे मिनो हुन्तु सब्बे सत्ता भवन्तु सुखि नुवनति अन्गिन् दोस नोलबन्ने सुलु अरदक् हो नुम करमिन्ने बियनति सप एति दिवि पात मिन्ने सियलु सतुन हट मित पतुरन्ने ये केचि पान भूतति तसावा थावरावा अनवशेषा दीघावाये महंतावा मज्जिमारस कानुकतुला बियपत्ततिगत सतुंद विवा बियसक दुरुकल राहतुन विवा लुखु पोडी दिग महा सतुंद विवा लुखु पोडी दिग महा सतुंद विवा
සැමට සැපත ඇති සිත් ඇති වේවා දිඨාවායේව අද්දිඨා යේච දුරේ වසන්ති අවිදුරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛී පෙනෙන නොපෙනෙන සතුන්ද වේවා දුරළඟ වසනා සතුන්ද වේවා ඉපදුන ඉපදෙන සතුන්ද වේවා සැමට සැපත ඇති සිත් නැති වේවා නපරෝ පරන්නි කුම්බේත නාති මඤ්ඤේත කතචිනං බ්‍යාරෝසනා පටිඝ සංඥා නාඤ්ඤ මඤ්ඤස දුක්ඛ මිච් කිසිවෙක් කිසිවෙකු නොමරවටාවා කිසිතැනකදී ඉහලින් නොසිතාවා නපුරු දරුණු බස් නොම පවසාවා අනිකෙකුගේ දුක කැමති නොවේවා මාතායතානියම් පුතං ආයුසායේක පුත මනුරක්කේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරි තම දිවි සමකොට පුතු සුරකින්නේ එකම පුතෙකු ඇති මව් විලසින්නේ මෙලෙසට ලොව සැම සතුන් දකින්නේ අපමණ මෙත් සිතමය පතුරන්නේ මෙත්තංච සම්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමානං උද්ධං අදෝච තිරියං අසම්බාධං අවේරං අස සියලු ලොවට එක ලෙස සලකන්නේ උඩයට සරසට හැම විලසින්නේ වෛර සතුරු බාධා නැති වන්නේ අපමණ මෙත් සිතමය පතුරන්නේ තිට්ඨං චරං නිසින්නෝවා
සයනු ආයවතස් විගත ඒතං සතින් අදිඨේය බ්‍රහ්මමේතං විහාරං ඉද සිටගෙන ඇවිදින හෝහිඳිනා විට නිදන වෙලාවට හෝ නොනිදන විට සිහි කළ යුතු මෙත් සිතමය හැම විට බඹ විහරණ ලෙස පවසයි එම විට දිඨිංච අනුපගම්ම සීලවා දසනේන සම්පන්නෝ කාමේසු විනෙයගේ ධං නහි ජාතු ගබ්බසෙයං පුනරීතිති මිසදිටුවක සිත නොම පැටලෙමිනේ සිල්ගුණ දම්රැක යන මග නිවනේ කම්සපයට කිසි විට නොඇලෙමිනේ මව්කුස නිදනට යලි නොම පැමිණේ සියලුම සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සාදු නමස්කාර වේවා බුදු රුවනට සැමදා බුදු හිමි සරණ නමස්කාර වේවා ධම් රුවනට සමදා සදහම් සරණ නමස්කාර වේවා සංඝ රුවනට සමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සාදු අපට ධර්ම විනය කියා දීලා අපව පැවිදි කළ අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. මෙම පුණ්‍ය භූමියේ වැඩ සිටින අවසර පින්වත් නායක ස්වාමින් වහන්සේ ඇතුළු සියලු පින්වත් ස්වාමින් වහන්සේලාගෙන් අවසර පින්වත් සිල් මෑණිවරුනි ශ්‍රද්ධාවන්ත පින්වතුනි අද අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ සමාධිය ගැන. අපි කර්ණීය මෙත්ත සූත්‍රය සජ්ජායනා කළා.
එතකොට ඒ කර්ණිමිත සූත්‍රයේ උපදේශ අනුව මෛත්‍රී සමාධිය මුල් කරගෙන විදර්ශනාව දියුණු කරලා අරහත්ත්වයට ගමන් කළ රහතන් වහන්සේලාත් වැඩ හිටියා. පින්නතුනි මේ සමාධිය දියුණු කරද්දිත් හරි වැදගත් දෙයක් තමයි නුවණින් තමන්ගේ හිත හසුරව ගන්න පුළුවන් හැකියාව. අපි අර උදේ ඉගෙන ගත්තා වගේ තමන්ගේ ක්‍රියාව හරි කාරණයකට යොමු කරගන්න දක්ෂ වෙන්න ඕන. මේ වාට නුවණ ඕනේ. මොනවද ඕනේ? නුවණක් ඕනේ. නුවණ හොදට තියෙනවා නම් තමන්ගේ හිත හසුරව ගන්න ලීසි තමන්ට ඕනේ අරමුණට. මම පුංචි කාරණාවකින් මේ සමාධිය ගැන කියන්න මුල පුරන්නම්. මේ බලන්න, එදා ශ්‍රාවකයෝ තමන්ගේ හිතේ චිත්ත සමාධිය උපදව ගන්නට භාවිතා කරපු උපක්‍රම. අපි මින් පස්සේ ඉගෙන ගන්නවා සමාධිය, සමාධියේ ප්‍රභේද, සමාධියට දියුණු වෙන්න හේතු වෙන ඒවා, පිළිහෙන්න හේතු වෙන ඒවා, මේ හැම දෙයක්ම. ඔබ දන්නවා මේ බුද්ධ ශාසනේ බෞද්ධයෝ විදිහට කවුරු කවුරුත් දන්නවා කවුරු ගැනද? කවුරු ගැනද? තමන් ගැනත් දන්නවා, විසාක ගැනත් දන්නවා. නේද? ගොඩාක් අය විසාකා සුජාතාවෙන්ට හරි කැමැත්තෙන් ඉන්නවා. මම නම් හිතන්නේ විසාකා සුජාතා වෙන්න ඒ වගේ ගුණධර්ම ඇති කරගත්තාම අදත් විසාකා වගේ වෙන්න පුළුවන්. සුජාතා වගේ වෙන්නත් පුළුවන්. අපි ප්‍රේසම් වෙන්න ඕනේ පින්වතුනි සමහර කරුණු කාරණා වලදී. මොකද මට හම්බිච්ච සමහර අය ඉන්නවා කාන්තක අස්වැය වෙන්න කැමැත්තෙන් ඉන්නේ. ඊට සමහර අය ඉන්නවා ධම්ම දින්නා වෙන්න බලාපොරොත්තු වෙනවා. ධම්ම දින්නම වෙන්න 1000ක් 2000ක් බලාපොරොත්තු වෙනවා. විසාකාට කොච්චර ඉල්ලුමක් ඇද්ද? නේද? ඒතර මේ හැම කෙනෙක්ම භවයට ආස කරලා. ඒක මුලාව. බුදුරජාණන් වහන්සේ වදාළි දක්ෂකම තියෙන්න ඕනි මේ ධර්මය අවබෝධ කරගන්න. නේද? ඒතර මේ දක්ෂතාවයේ මේ ජීවිතය ඇති කරගන්නත් පුළුවන්කම තියෙන. හැබැයි බුදුරජාණන් වහන්සේගේ අවවාදයට ගරු කරන්න ඕනි. ඔබ දන්නවා ආඛංකේය සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ වදාළි පුතෙක් මහණ වෙන්න කැමති නම් සාරිපුත්ත මොග්ගල්ලාන වගේ වෙන්න කියලා අම්මා තාත්තා මේ ආශිර්වාද කරන්න කියන, අවවාද කරන්න කියන දරුවට. පුතා gedare ඉඳගෙන gedara කටයුතු කරගෙන අම්මා තාත්තට උපස්ථාන කරන් ඉන්න කැමති, පැවිද්දට බයයි. ඒ පුතාට අවවාද කරන්න කිව්වා, මේ කවුද? චිත්ත ගෘහපති, උග්ග ගෘහපති වගේ වෙන්න ඇයි ඒ දෙන්නම අනාගාමී නිසා. මේකයි බුදුරජාණන් වහන්සේ අවවාදේ. දුවක් ඉන්නවා, දුව පැවිදි වෙන්න ආසාවෙන් කැමැත්තෙන් ඉන්නවා නම් අම්මයි තාත්තා එකතු වෙලා දරුවට අවවාද කරන්න. දුව ඔයා කේම වගේ වෙන්න ඕනේ, උප්පලවන්න වගේ වෙන්න ඕනේ, ප්‍රඥාවෙන් අග්‍රයි, ඉර්ධියෙන් අග්‍රයි, භික්ෂුණී ශාසනයේ බැබිලෙව්වා. ඒ වගේ වෙන්න. දුව කැමති නෑ මහාන වෙන්න, බයයි. වගකීම් වැඩි, ශාසනයට යන්න පුළුවන් පරිසරයකුත් එයාට දැනෙන්නේ. හිතෙනවා ආවොත් අම්මා තාත්තා අසරණ වෙයි, සලකන්න කරන්න කෙනෙක් නෑ. ඒතකොට බැඳීම් ගොඩක් තියෙනවා. සමහරට යන්න ගෙදරින් පරිසරයක් ඉඩ සලසා දෙන්නේත් නැහැ. මේ බොහෝ කාරණා සහ සමහර විට හිතේ බයකුත් තියෙන්න පුළුවන්. ඒතකොට මේ දුව ශාසනයෙන් පැවිදි වෙන්න බයක් තියෙන, හැබැයි හරි ශ්‍රද්ධාවන්ත කෙනෙක්.
එයාට අවවාද කරන්න කියනවා බුදුරජාණන් වහන්සේ ඔබ ගෙදර ඉන්න කැමති නම් අම්මයි තාත්තා එකතු වෙලා මෙහෙම කියන්න කියනවා වේලුකාන්ට කී නන්ද මාතාව වගේ අපේ දුව වෙන්න ඕනි අපගේ දුව වෙන්න ඕනි කවුද කුජුතරා වගේ වෙන්න අනාගාමියයි නේ නේ අපි විසාකාවෙන්ට කල්පනා කරද්දී බුදුරජාණන් වහන්සේ අවවාදී දීලා තියෙන අතින්ට ඔබ ශ්‍රද්ධාවන්තයි නම් අපි ශ්‍රද්ධාවන්තයි නම් අපි ඉලක්ක වෙන්න ඕනේ gedare ඉන්නවා නම් අර බුදුරජාණන් වහන්සේ කියපු ඉලක්කේ පැවිදි වෙනවා නම් අර ඉලක්කේ එහෙනම් අපිට පේනවා මේ රහතන් වහන්සේලා ඉලක්ක කරලා තියෙන පැවිදි වෙනවා නම් තේරුණේද සංඝයාගේ දැන් මේ මොකද්ද වමත් සව් දකුණත් සව්නේ එතකොට භික්ෂුණීන්ගෙන් මේ ඒ තනතුරු වල පිහිටපු අය නේද එතකොට උපාසක උපාසිකාව ඉලක්ක කරද්දී තිහළම ඉලක්කයක් අනාගාමි බව තමයි ඉලක්ක කරලා තියෙන්නේ. දැන් පුද්ගලයෙක්ව පෙන්වුවට එතනදී උපමාවට ඒ පුද්ගලයාගේ අභ්‍යන්තරයේ තියෙන ගුණයටයි මේ ගුණ ඉලක්ක කරන්න කියලා කියන්නේ. මොකක්ද ඒ අනාගාමි ඵලය? අපිට පේනවා බුදුරජාන් වහන්සේ අවවාදේ මේ බව. එහෙමනම් මේක තමයි අවවාද. එහෙම නැත්නම් කාන්තක අස්වැවෙන්ට නම් නෙවි. විසාකාලා කී දිනෙද්ද මෛත්‍රී බුද්ධ ශාසනය ප්‍රාර්ථනා කරන් ඉන්නේ එක්කිනාටනේ ওই අවස්ථාව හම්බෙන්නේ තේරුණේද මම නම් දකින්නේ සංසාරේ භයානක නිසයි බුදුරජාන් වහන්සේ කිව්වේ හැරව ගොඩක් තිබ්බත් පොඩ්ඩක් තිබුණත් පිළිකුලයි ගඳ ගඳම නේද අසූචි ගොඩක් තිබ්බත් පොඩ්ඩක් තිබුණත් ගඳ ගඳම නේද මා භවයේ වර්ණනා කරන්නේ කිව්වා ඒ කියන්නේ නැවතු උපතක් කරා මේ හිතක තියෙන ආසාව ඒ වෙනුවෙන් කර්ම සකස් කර කර යන මේ ගමන උන්වහන්සේ අගය කරන්නේ කියලායි කියන්නේ. ඒතොර එතනින් නිදහස් වෙන්න නම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ඕනේ. චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න නම් මාර්ගය හදාගන්න ඕනේ. මාර්ගය කියන්නේ මොකටද? මාර්ග අංගයක් තමයි සමාධිය කියන්නේ. එහෙනම් බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවකයෝ භාවනා කරන්නට ඕනේ සමතයත් විදර්ශනාව. එතකොට අපේ ගොඩක් අය හරි බයෙන් ඉන්නු. ඒ වගේම අද උනන්දු කරනවට වඩා සමාධිය වඩන්නට බෑ. ඒක මෙහිම මෙහිමයි කියලා බිය ගන්න ඕල තැති ගන්න ඕල බොහොමයක්ම වාසය කරන්න. ඊට වඩා අපි කළ යුත්තේ කුමක්ද මේ සඳහා වෙහෙසෙන්න? වීරියක් ගන්නට. සංසාරයේ ඇත්ත මේක පුරුදු කරලා නැතුව වෙන්න පුළුවන්. නමුත් මේ ජීවිතෙත් හරි පුරුදු කරලා පටන් ගන්න එපා සංසාරේ නේද? ඔව්ද නැද්ද? මම කල්පනා කරන්නේ අපි බුද්ධිමත් වෙන්න ඕනේ කියලා. බුදුරජාණන් වහන්සේගේ සරණ ගියා නම් ශ්‍රාවකත්වය ඒක නම් ඒක පිට විහිසෙන්න. මේ බුදු සුවඳේ වැඩසටහන් සම්බන්ධ වෙන මේ හැම කෙනා සිල්වන්ත වෙනවා වගේම බණහනවා වගේම භාවනා කරනවා වගේම සිල්පදයක් වගේ වාලා සමාදන් වෙන්න. අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ නිසා අපි කේන්ති ගන්න නැති අය වෙන්න ඕනේ. ඉවසන අය වෙන්න ඕනේ. වෛර කරන්න නැති අය වෙන්න ඕනේ. එකට එක කරන්න නැති පිරිසක් බවට පත් වෙන්න ඕනේ. මේ කාරණේ තිතේ අදිෂ්ඨානයක් වගේ ඇති කරගෙන කටයුතු කරන්න. එහෙම කරද්දි කරද්දි ඒකට ලොකු වීර්යයක් ගන්න ඕනේ. වෙහෙසක් ගන්න ඕනේ. සිහියක් තියෙන්න ඕනේ. ඉතින් මේ ධර්මතාව පුරුදු කරගද්දි ගුණයක් වැඩෙනු. ඒ ගුණේම Tamanට චිත්ත සමාධියකට කොයි මොහොතක හරි උපකාරක ධර්මයක් වෙනවා. බලන්න ඉදා සමාධිය වඩපු ලස්සන. බුදුරජාණන් වහන්සේ සැවතට වැඩියා. සැවැත් නුවර ජේතවනාරාමයේ වැඩීදී විසාකාවට ආරංචි වුණා තථාගත බුදුරජාණන් වහන්සේ තමන්ගේ නගරයට පැමිණිලා. විසාකාව සවස් වරුවක එක්තරා වේලාවක බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න පැමිණුණා. බුදුරජාණන් වහන්සේව දැකගත්තා වන්දනාමාන කළා. වන්දනාමාන කරගෙන විසාකාව පැත්තකින් වාඩි වෙච්ච වෙලාවේ බුදුරජාණන් වහන්සේ විසාකාවට මේ ධර්මය කියා දුන්නා. ධර්ම දේශනා කළා. විසාකාව පුදුමාකාර විදිහට හිත පහදව ගත්තා. පැහැදුණු සිත් ඇති විසාකාව මෙහිම කිව්වා. දැන් විසාකා සෝතාපන්නුනේ අවුරුදු කීයේද? 7. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේ දැකලා බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහපු මේ පළවෙනි අවස්ථාව නොවේ. කුඩා දරුවෙක් විදිහට ඉන්න කාලේ ඉඳන්ම විසාකා දන්නවා බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලා. දෙවියන් මරුන් බඹුන් සහිත ලෝකේ ආර්ය දර්ශනීය ලෝකෙ දිහා බලන ක්‍රමේ හදාගත්තේ අවුරුදු 7 කුඩා දැරියක් වශයෙන් ඉන්න කාලේ. කොහොම පිනක් තියෙන්න ඕනේද?
විසාකාව එදා ආරාධනා කරන බුදුරජාණන් වහන්සේටත් සංඝයාටත් ආරාධනා කරන ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ හෙට අපේ ගෙදර දානි ඔබ වහන්සේත් සංඝයා වෙනුනොත් පිළියෙලයි වඩින්ට බුදුරජාණන් වහන්සේ නිහෙඩව නිහෙඩව වැඩ ඉඳලා තියෙනවා ඒ කියන්නේ පිළි ගත්තා කියන එකයි විසාකාව එදා රාත්‍රී පුරාවටම ගොඩක් වෙහෙසුණා දැසිදස්සන්ට සේවක සේවිකාවන්ට මේ විදියට කටයුතු කරන්න කියලාත් පණවනවා. ඒ වගේම එතුමියත් බත වෑංජන තමන්ගේ අතින්ම සකස් කරනවා. පැත්තකට ඉඳලා අනකිරිල්ලක් විතරක් නෙවෙයි සකසා දන් දෙනවා. මෙහෙම කරන විසාකාව මොකද කළේ? තමන්ගේ දාසිට ඉන්න කිව්වා. දාසියට කියා හිටියා යන්ට බුදුරජාණන් වහන්සේ සංඝයාට ආරාධනා කරන්න බත වියලා ඉවරයි දැන් වෙලාව කියලා. මං හිතන්නේ මේ සිද්ධිය අටහමාරට විතර වෙන්න ඇති නේද උදේම. කොහොම හරි මේ අතරතුර මොකද වෙන්නේ මහවැස්ස. මහවැස්ස වෙලාවේ බුදුරජාණන් වහන්සේ දකින්න මේ වැස්ස ගැන කොහොමද අර උතුරු කුරු දිවෙන්ට පූර්ව විදී මේ අපර ගොයම මේ හැම පැත්තෙම අර සතර දිවෙයින් වලටම වැටෙන මහ වැස්සක් එක විට වැටෙන එකක් මේ කල්පේ මේ දකින්ට ලැබෙන මේ අවසාන වැස්ස ආයේ මේක වහින්නේ නැ බුදුරජාන් වහන්සේ කියනවා මහණෙනි මෙවන් වූ වැස්සක් වසිනි මහණෙනි පැම් පහසු වෙනවා නම් පැම් පහසු වෙන්න කිව්වා එතකොට තුන් සිවුර පනවල තියෙන්නේ තනි පොට සිවුර දෙපට සිරව හඳෙනි දැන් මේ අඳනි පිටින් පැම් පහසු වුණොත් දානට යන්න හම්බෙන්නේ නැහෙනේ අර භික්ෂුන් වහන්සේලා මොකද කරන්නේ සිවුරු බහා තබලා අර වැස්සේ පැම් පහසු වෙනවා විසාකාවගේ දාසිමී අතර එනවා සැවතට ජේතවනාරාමයට එනවා සංඝයාට ආරාධනා කරන්න වැටමායිමට ආවා ඇතුළට ආවේ නැහැ මොකද කරේ දාසි යහපව හැරුණා හැරි ලහපව ගෙදර ගියාම විසාක ඇහුවා මොකද මොකද කෙල්ලේ උඹ කලි ආරාධනා කළාද ඇහුවා එතකොට කිව්වා අනේ මේ විසාකා තුමියනි මේ විසාකාවනි මේ කිව්වා මේ නෝනා මෙහිමයි ගියා තමයි එතන හාමුදුරු ගොල්ලෝ නම් නෑ කිව්වා ඒ මොකද කියලා ඇහුවා නිගන්ටිව නම් හිටියා කිව්වා පස්සේ විසාකා බාන මොලේ තියෙනවනේ නේද විසාකා කල්පනා කළා මේ මෙහෙම වෙන්න නම් බෑ මේ වැස්ස වෙලාවෙ වෙන ආර්යයන් වහන්සේලා පැම්පහස වෙලා වෙන්න ඕනේ දැන් මොළේ තියෙනවනේ නේ ධර්මය අවබෝධ කරගන්න ඕනේ තියෙනවනේ මෙහෙම වෙන්නේ අද මොන හරි වුණොත් හරි වැඩේ වෙන්නේ එතකොට මොකද වෙන්නේ කිව්වා කෙල්ලේ අහපව යමන් ගිහිල්ලා අහපව ආරාධනා කරන්න දැන් මේ දාසි අහපව ගියා අපිට පේනවා මේ දාසිගේ ක්‍රියාකලාපය තුළ එච්චර මොලයක් නම් තිබුණ පාටක් පේන්නේ නෑ පින්නතු. පස්සේ ඒ පාර ගියා සැවත ජේතවනාරාමයට ගියාම කිසි කෙනෙක් නැහැ. අහපව් වෙනවා මෙයා. ඒ පාර හැව්වා මොකද උඹ අහපව් වෙන්නේ? අනේ නෑ සංගය නෑ කිව්ව ඔක්කොම අත්හැරලා ගිහිල්ලා දුකෙද කිව්වා. විසාක කල්පනා කළා මේ සංගය පැම් පහස වෙලා එහෙනම් කුටි වලට වැඩල වෙන්න ඕන. කිව්වා අහපව් යමන් කියලා කිව්ව මේ කෙල්ලට. දැන් අහපව් යනවා. මේ අතරතුර බුදුරජාණන් වහන්සේ කියා හිටියා මහණෙනි දානි හරි. වඩිමු කිව්වා. එදා ඒ මහ වැස්සට දනහිස් උකුල දක්වාම වතුර පිරලා තිබුණලු. එච්චර තද වැස්සක් නේ. එදා බුදුරජාණන් වහන්සේ හකුලපු අතක් දිගහරිනවා වගේ දිගහරපු අකුල අතක් හකුලනවා වගේ ඒ රහතන් වහන්සේලත් එක්ක විසාවගේ ගෙදර අර සාලෙට ඇතුළු වෙන තැන දොරකඩ තියෙන උළුවස්ස උළුවස්ස ඉදිරියේ පෙනී ඉඳලා තියෙනු එක මොහොතින් විසාකාවට පුදුම හිතෙනවා ඇයි ඒ සිවුර තෙමිලත් නැහැ විසාකාවට සතුට වෙනවා සතුටක් ඇති වෙනවා බුදුරජාණන් වහන්සේ සංගය මොනතරම් ආශ්චර්යයිද අද්භූතයිද කියලා ඉවල හිතුණා විසාකාව දන්පැන් පූජා කරනවා බුදුරජාණන් වහන්සේටත් ආරි මහා සංඝරත්නයටත් තමන්ගේ අතින් විසාකාව දන්පැන් පූජා කළ විසාකා පැත්තකින්
වාඩි වෙනවා. ඒක අපිට මේ පොඩි කාරණයක් සිහිපත් වෙනවා. මොකක්ද මේ ගෙදර, මේ විසාකාවගේ ගෙදර පිරිමි අය නැද්ද? කෝ මහත්තයා, කෝ මහත්තයාගේ තාත්තා, කෝ නැන්දම්මා නේ? කවුරුත් නැහැ. ඉන්නව නැතුවනේ මේ ඉන්නව. එයාලත් ධර්මෙට ඉන්නව. හැබැයි පේනව නේද පුණ්‍ය ශක්තිය? අධිපතිකම කාටද තිබිලා තියෙන්නේ? විසාකාට තියෙන්නේ. දැන් බලන්න මේ දේශනාවෙත් කරුණු කාරණා කියද්දී අර අනිත් මිගාරස්තුමා ඒ විස්තර මුකුත් නැහෙනි. කාගෙන්ද විස්තර ඉන්නේ? විසාකාව. ඒ වගේම තමයි දැන් විසාකාව දන් දීලා විසාක තමයි ඇවිල්ලා වාඩි වෙන්නේ එතන. කතා කරන්නේ කවුද? විසාකාවනේ. අනිත් අය කවුරුත් නෙමෙයිනේ නේ. අනිත් අය මට පින්නේ මෙයාට පිටිපස්සෙන් ඉඳලා තියෙන. ඕක බලෙන් හදාගන්න යන්න එපා පින්නතුනි. ඔබ නම් ඇයි ඒක පිනත් එක්ක එන එකක් නේ. ඔබත් එහෙම වෙන්නේ කියලා රණ්ඩු අල්ලලා ගන්න එකක් තියෙන. එහෙම වුණාම ඒක පිනට ලැබෙන එකක් නෙවෙයි. ප්‍රශ්න ගොඩාක් ඇති වේවි. මේ පුණ්‍ය ශක්තිය අධිපතිකම තියෙන එතුමියට. ඒ වගේ මේ අධිපතිකම මුල් කරගෙන අහංකාරකම නැහැ, උඩුංකම නැහැ, මාන්නේ නැහැ, කාටවත් නිඳා කරන්නේ, අපහාස කරන්නේ. හැමෝම යහපතට හසුරුවනවා. හැම දෙයක්ම සංසිඳවනවා. ඒ වගේම තමයි ආරවුලක් ඇති නොවන ආකාරයට සියල්ල පවත්වනවා. ස්වාමියාගේ කටයුතු වේවා. මේ හැම දෙයකදීම හොයලා බලලා කටයුතු කරනවා. සේවක සේවිකාවන් පිළිබඳව බාණ්ඩ ගුණී. ඇයි ධර්මින් හැදිච්ච කෙනෙක් නේතුමිය? සීලෙන් හැදිච්ච කෙනෙක්. රාග ද්වේෂ මොහ බැහැර කරන ධර්මයක් ඉගෙනගෙන ඒ ධර්මය තුළ හික්මෙන තැනැත්තියක් ඇය. ඒකයි එහෙම තියෙන්නේ. ඒතකොට එයාට ගරු කළා කියලා මුල් තැනකට තිබ්බා කියලා කාටවත් අනතුරක් වෙලා නැහැ. ප්‍රශ්නයක් අර්බුදයක් සංඝයාට හෝ ඇති වෙන්නේ. අද එහෙමද පින්වතුනි? නේද? හැදුවොත් ප්‍රශ්නයක්. මොන්ටිසෝරිය වගේ. එහෙම නිමේද සාමාන්‍ය රටාව ලෝකයේ තියෙන මොකක් හරි ආරවුලක් නිගියන්නේ. හරි ප්‍රවේශමින් කටයුතු කරන්න වෙලා තියෙන්නේ. මේ බාණ්ඩ අද සහ එදා මෙන්න මං කියන්නේ මේවා ඊගෙන ගන්න ඕනේ නේද? හරි. විසාකාව පුංචි ආසනයක වාඩි වෙලා බුදුරජාණන් වහන්සේට වැඳගෙනගෙන ස්වාමීනි මට ඔබ වහන්සේගෙන් වරයක් ඕනේ කිව්වා. වර කීපයක් ඉල්ලන්න ඕනේ කිව්වා. බුදුරජාණන් වහන්සේ කියා හිටනවා විසාකා ස්ත්‍රීන්ට වර දීමින් තථාගතයන් වහන්සේ වර දී මික්මුවා ඉක්මුවා ඉන්නේ කිව්වා. ස්වාමීනි එහෙම නෙමෙයි. යමක් කැපයිද, කැමක් යමක් නිදොස්ද, යමක් යහපත පිණිස පවතිනවද, එවන් වූ වරහතක් ඉල්ලන්න අපිට අවසර දෙන්න පුළුවන්. විසාකා එවන් වූ දෙයකට අවසරයක් තියෙනවා කිව්වා. එහෙනම් ස්වාමීනි මේ වරහත මට දෙන්න ඕනි. හොඳයි විසාකා, මොකක් දේ හත? ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මෙයයි මගේ වරහත. ඔබ කල්පනා කරන ඇති මේ සමාධිය ගැන කියන්න ගිහිලා මේ මොකද මේ හාමුදුරුව මොනවද මේ කියන්නේ කියලා. නමුත් බලන්න මේවයි තියෙන වැදගත් දේවල්. අපිට වැදගත් නොවෙන්න පුළුවන් බොහෝ අයට. නමුත් හරි ලස්සනයි මේවා මුල් කරගෙන සමාධිය වඩපු ලස්සන. ඉවර විසාකා කියා හිටන ස්වාමීනි වරහත මේක. එකක් තමයි ස්වාමීනි මම කැමති භික්ෂුන් වහන්සේලාට වැසි සලු දෙන්න. මේක එක. භික්ෂුන්ට වැසි සලු දෙන්න කැමති, භික්ෂුණීන්ට දිය සලු දෙන්න කැමති කිව්වා. දැන් භික්ෂුන්ට මොනවද? වැසි සලු. භික්ෂුණීන්ට දියරෙදි කියන්නේ දිය සලු දෙන්න කැමති කිව්වා. හරි. ඊළඟට මොනවද කිව්වා? ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ සැවතට එන ආගන්තුක භික්ෂුන් අදද සැවතට ඉන්නේ ඈත ඉඳන්. ඊන සියල්ලට අපේ ගෙදරින් දාන ලෑස්ති කිව්වා. පින්ඩපාති හෝ කොහෙවත් යන්න අවශ්‍යතාවයක් නැහැ. හෙට උදේ දානි ගැන ආරව ප්‍රශ්නයක් ආරවුලෙකු තෝන්ට ඇත්තේ නැහැ. කියන්ට මෙච්චරක් එන්ට අපේ ගෙදරට. දන් වැට තියෙනවා. එතනින් දානේ ඒ සියලු දිනාට අපි ලබා දෙනු. ආගන්තුක වඩින භික්ෂුවට. ඊළංකානේ තමයි ස්වාමීනි සැවතින් පිට වෙලා දුර ඈත ගමන් යන භික්ෂුන් වහන්සේලා ඉන්නවා දුර ප්‍රදේශවලට. ගාමික භික්ෂුන් කියනවා. ඒ භික්ෂුවට පහුවෙනිදා උදේ ගමනක් තියෙනවා නම් උදේ මේන්ට දානි සියල්ලම සූදානම් කිව්වා. දානි දෙනවා ගාමික භික්ෂුවට. මේක ඊළඟ කාරණේ. දැන් බාන හතට වැඩිද මං කියනවා කියලා ඈ. ඊළඟ කාරණේ තමයි ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මම කැමති ගිලන් භික්ෂුවට දම් පැන්දින්ට. මොකද ගිලන් භික්ෂුවට ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ පත්තියන් ආහාර උනේ. ඒක නොලැබෙන්න පුළුවන් නේද? දැන් අද කාලේ තියෙනව නේද හැම පින්නතුනි
හොද්ද හදද්දී ගොඩක් වෙලාවට අර මිටි කිරමනේ දාන්නේ සද්ධා වැඩිකමට නේද? ඒවා ගත්තාම බඩට හොඳ නෑ සමහර වෙලාවට නේද පින්නතුනි? මම මේ කියන්නේ ඊට පස්සේ ලුණු බලන්නේ නේද? සද්ධාවට ලුණු බලන්නේ කියලා බැලුවාම වෑංජනේ ලුණුත් නැහැ. එහෙම ඒවා වෙන්නේ නැද්ද? අර සමහර වෙලාවට සද්ධා වැඩි වුණාම එක උපාසිකාවක් මොකද්ද මේ ස්වාමින් වහන්සේ නමක් දැකලා අතු ගගා ඉඳලා ඉතින් එතුමියට ස්වාමින් වහන්සේ දැකලා සද්ධාව වැඩි වෙලා ඒ පාර මොකද කරේ ස්වාමින් වහන්සේට වඳින්න අර පින්ඩපාති වැඩි හාමුදුරන්ගේ ඇඟට ඉදල හේතු කළ වැන්දලු. එතකොට එහෙම නෙමෙයි පින්නතුනි නුවණ තියෙන්නත් ඒ පැයදී හාමුදුරනේ. එතකොට පින්නතුනි මේ විසාකාව කියනවා ගිලන් භික්ෂුවට මම දන් දෙන්න. දන් පෙන් ටික දෙන්න. ඒ වගේම තමයි ගිලන් භික්ෂුවට උපස්ථාන කරන කෙනා දුර්ලභ කෙනෙක්. ඒ භික්ෂුව දානි හොයන්ට උනේ පින්ඩපාතේ යන්ට උනේ ගිලන් හාමුදුරුවන්ට. ඊට පස්සේ මොකද වෙන්නේ? ගිලන් ස්වාමීන් දානි දීලා තමන්ගේ දානි හොයන් අහපව යන්ට උනේ. ඒතරු 12 පහ වෙලා. දානි ගන්නට බැ. ඇයි ඒ කාලේ පින්නොතනි මෙව්ව තිබුණේ නැහැ නේ ඇයි? 12ට විනාඩි 5ක් තියලා වාඩි වුණාම හරි රෑ දෙක වෙනකන් හරි කන්න පුළුවන්. එහෙම නීතියක් තිබුණාද ඉස්සර? නෑ බුදුරජාණන්සේ අවවාදී තිබුණා. ඒ කියන්නේ හිර මුදුන් වුණාට පස්සේ දානි ගත්තේ නැහැයි භික්ෂුන් වහන්සේලා. බුද්ධ වචනට ගෞරව කළා. යමක් සේවනය කරද්දී කුසල් වැඩෙනවා, යමක් සේවනය කරද්දී අකුසල් වැඩෙනවා. බාණ්ඩියේ ආහාරය පස්සේ පන්නන්න නැතුව ඒ දමණය කරපු ලස්සනේ භික්ෂුන් වහන්සේලා. අවශ්‍ය විවේක පාඩු ඒවස්සේ හදාගත්ත ලස්සන. ආහාරය ගන්නේ ඇයි කියන අර්ථය නූණින් දැකලා ගත්ත ලස්සන. තියෙනව නේද කියadien. ඒතකොට උපස්ථාන භික්ෂුවටත් දම්පැන් දෙන්න මම සූදානම් කිව්වා. ඊට පස්සේ කියනවා ස්වාමීනි මම නිති කැඳ දානියක් දෙන්නත් කැමැති. කැඳ දානි ආනිසංස 10ක්ද කොහෙද බුදුරැන්ස දේශනා කරනවා. අර බඩවැල සුද්ධ වෙනවා. ඊට පස්සේ ආහාර රුචිය ඇති වෙනවා. මේ වගේ ගොඩාක් බුදුරැන්වස කියා දෙනවනේ. නුවණ වැඩෙන්න මූලික හේතුවක් වෙනවා මේ ආහාරි. දැන් අදත් කියන්නේ මේ විටමින් ගන්න ඇස් මොලේ වැඩෙනවා මෙහෙම මෙහෙම කියලා ස්නායු වලට අරම හොඳයි කියලා කියනවා නේද? බුදුරැන්වසත් වදා දේශනා කරලා තියෙනවා ඒවා. මේ ආහාරි බලපාන විදිහ මේ හත තමයි විසාකා ඉල්ලන්නේ. දැන් මේ හත ඉල්ලුවට පස්සේ බුදුරජාණන් වහන්සේ විමසා හිටන විසාකා මොනව හින්දාද මේ හත ඉල්ලන්නේ? බාණ්ඩ කොච්චර අහනවද බුදුරජාණන් වහන්සේ? ඇයි අහන්නේ? මෙතන තියෙන කාරණයක් අපිට ඕනේ. ඔන්න බලන්න බුදුරජාණන් වහන්සේ මතු කරන විදිය. තථාගතයන් වහන්සේ මොනතරම් ප්‍රඥාවන්තයිද? කාරණේ මතු වෙනකම්ම ප්‍රශ්න අහලා තිනවා බුදුරජාණන් වහන්සේ. විසාකා වර ඉල්ලනවා ආ දුන්නා කියලා වැඩි නෑ. දැන් වරහත මේකයි කිව්වට පස්සේ අනේ ඇයි ඒව ඉල්ලන්නේ හුවා? කවරනම් කාරණයක් දැකලාද මේ වරහත ඔබ ඉල්ලන්නේ කියලා හෙව්වා. ස්වාමිනී පළවෙනි එක තමයි භික්ෂුන්ට වැසිසලු. හේතුව මේකයි. අපි දාසියාද ආවා සැවතට. උභාසලට ආරාධනා කරන්න මේ මං හිතන්නේ පෙන් පහසු විඳලා තියෙන සංගයා. නග්න භාවයේ ඉච්චර සුදුසු නෑ නී ස්වාමිනී. ඒ නිසායි මම කල්පනා කරේ වස් කාලේ ওই වැසිසලු මම ලබා දෙන්නම් කියලා. බොහොම හොඳයි. දැන් බාණ්ඩ අවශ්‍යදී දෙන ලස්සන. තේරුණේද කියලා දෙන එක? ස්වාමිනි මේ කාරණේ මුල් කරගෙනයි මම මේක කියන්නේ. හා හොඳයි. ඇයි එහෙනම් භික්ෂුණීන්ට දිය සලු මොකටද හැවුවා? ස්වාමිනි අචිරවති ගංගාවේ අපේ භික්ෂුණීන් වහන්සේලා ආර්ය මෑණියන් වහන්සේලා ගිහිල්ලා තියෙනවා පැම් පහසුවින්ට. ඒතකොට සිවුරු ආදී බහා තබලා අර නග්න සිවුරකින් තමයි මේ නග්න බවින් යුතුව තමයි ගංගාවේ පැම් පහසුණි. ඒ වෙලෙ මෙතෙන්ට ආව වෙසගණන්. ඒ වෙසගණන් අහ මේ තරුණ භික්ෂුණීන් වහන්සේලාට විහිළු කරන්න ගත්තා කියලා තියෙනවා. මේ තරුණ කාලේ මොනවද ඔය කරන කෝලං? මොන බ්‍රහ්මචාරීද කිව්වලු. අපි වගේ පොඩ්ඩක් විනෝද වෙලා විනෝද වෙන්න එපා තරුණ කාලේ කිව්වලු. කාමයේ ලබල සතුට වෙන්න එපා වයසට ගිහිල්ලා බැරි ඇව්වා කියලා කිව්වලු. මොනවද මේ තරුණ කාලේ විනාශ කරගන්නේ? මේ ආදිවාසීන් කියද්දි කරද්දි මොකද වෙන්නේ? අර භික්ෂුණීන්ට බොහොම ලැජ්ජ හිතෙනවා. ලැජ්ජ බයට හැදෙන අයනේ ඇත්තු. කිව්වා ලැජ්ජ බය ඇති වුණා. ලොකු අපහසුතාවකට පත් වුණා. මට ඒක ආරංචි කිව්වා. මම කැමති නෑ භික්ෂුණීන් වහන්සේලාට ඒ වගේ අපහසුතාවයක් ඇති වෙනවා දකින්න. මම කැමැත්තක් නැහැ. ස්වාමීනි නග්න බව සුසු දෙයක් නෙවෙයි. ඒ හැම කෙනෙකුටම මේ අවශ්‍ය වැදගත්කම ගෞරවය ලැබිය යුතුයි. ස්වාමිනී ආන්නී ආර්ථෙනි මම කියන්නේ භික්ෂුණීන්ට දියසලු මට දෙන එක මහ කාරණයක් නෝ. ඇයි ඒ? ගෙදර ගාමන්ට් එකක් තිබ්බා. ඇරේ දිවියන එක නේ කාලේ හොඳම ව්‍යාපාරි. එතුමී ගෙදර තියෙනවා එක. ඉතින් ඌව මොනවද නේද පින්නතුටි? ආන්න. ඊට පස්සේ කියන මේ කාරණේ මුල් කරගෙන තමයි මම මේ දේ ලබා දී. දැන් බාන්න
කොච්චර නුවණින් හිතලාද මේ අවශ්‍යතා අඩුපාඩු පිරිමහන්නේ නේද පින්නතුනි ඊට පස්සේ කී අහනවා එහෙනම් ඇයි ආගන්තුක භික්ෂුවට දන් දෙන්නේ බුදුරයන් විමසයි ස්වාමිනී කාරණේ මේකයි ඔය ආගන්තුක වඩින ස්වාමින් වහන්සේලා දන්නේ කොයි පාරද පින්ඩ පාතියන්ට උනේ චණ්ඩ මුර්ගයෝ ඉන්න පාරවල් තියෙනවා මිත්‍යා දෘෂ්ටික මිනිස්සු දැඩි මිනිස්සු ඉන්න පැති තියෙනවා ওই පැති වල ගිහාම හරියට හාමුදුරන්ට හිරි හැර වෙනවා දාන්නේ ලැබෙන්නේ ඊට ඉස්සරින් දවසෙත් ඈත දුර පළාතක ඉඳන් බඩක ඉන්නේ පැය ගණන් ඇවිදගෙන ආවි උදේ ගියා බත් පිටක්වත් නැහැ කියලා දුකක් විඳින්නට වෙනවා ඒ නිසා ස්වාමිනී ආගන්තුක වඩින භික්ෂුවට මම දානි දෙනු එතකොට විසාකාව ගෙදරින් ඊ දානි ලබා ගන්න පුළුවන්කම තියෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ කිව්වා ඒ අපහසුතාව මම මේ ආකාරයෙන් මගහරවල දෙනවා කිව්වා බොහොම හොඳයි හොඳයි ගමික භික්ෂුවට ඇයි දානි දෙන්නේ ඒ කියන්නේ සැවැතින් පිටවිලා ඈත පැතිවලට භවනා කරන්නට යන ස්වාමිනී මේකයි හේතුව දැන් අද බස් හෝල් තියෙනවා මේ බස් හෝල් එකේ දැන් කොටුයි බස් තියෙනවනේ පින්න කාන්තලී ට්‍රින්කෝ ඇබිලිපිටිය නේ සූර්යවට පොළොන්නරුවට හලාවතට යාපනීට වවුනියාවට එතන නේද පිටවිලා යන්නේ ඒතර ඉස්සර බස් නැත්තම් මොනවද තිබුණි කරත්ත තිරික්කල ඒවයි අර පිටි මුටි වගේ ඒවා දී එක එක જાති තියෙන්න ඇති නේ ඒවා හදලා ඒ වාහනවල දාලා ඌවයි වෙන්න ඇති ඈත ඈත එක ගම් ප්‍රදේශ වලට පිට වෙලා යන්නේ. ඒතර අර භික්ෂුව ඈත ගමකට යනවා නොදන්න පැත්තකට යන්නේ. එහෙනම් උදේ කරත් පිට වෙනවා 6ට වෙන්න පුළුවන් 7ට වෙන්න පුළුවන් උදේ පිට වෙන්නේ. ගිනියව වැටෙන්න කලින්. ඒතර අර ස්වාමින් වහන්සේ තී කරත් පිටිපස්සෙන් ඇවිදගෙන ගියොත් වරදින් නැතුව හොරහතුරන්ගෙන් කරදරයක් නැතුව ඈත ප්‍රදේශ වලට යන්න පුළුවන්. දැන් මේ හාමුදුරුව මොකද කරන්නේ? යද්දි දානි හම්බෙයි දන්නේ නැණි කරත් වල ඉන්නයි දෙයිද දන්නේ නැණි. උදේ පින්ඩ පාති කරගෙන අර ගැලගාවට අර කරත් නවතල තියෙන තැනට යද්දි කරත් ටික පොළොන්නරුවේ බෝඩ් එක ගහපු ඒ වගේ තියෙන්නේ ඇති නේ කාලේ නේද? මගදෙට එක එක පැතිවලට වාහන ටික ගිහිල්ලා කරත් ටික ස්වාමීනි එතකොට මොකද වෙන්නේ හාමුදුරු අතරම නොදන්නා පාරවල් වල එහෙම එහෙ ගිහිල්ලා යන පාර නෙමෙයි වෙන ගමකට අන්තිමට ගිහිල්ලා මහ වෙහෙසක් ස්වාමීනි මම මේක දැක්කා අන්න එකයි කියන්නේ උදේම අපේ ගෙදරින් දානි ලැබෙනවා ඒක වළඳලා කෙලින්ම බස් හෝල්ට් එකට නැත්නම් අර කරත්ත නවත්තන රතගාල්ට යන්න පුළුවන් එතනින් පහසුවෙන් පිට වෙලා ඕගයි මූලික කාර්ය බොහොම හොඳයි විසාක ඇයි එහෙමනම් අහන්නේ ලෙඩ බික්සුවට අසනීප බික්සුවට දානි දෙන්නම් කියලා. ඒකට හේතුව මේක ස්වාමිනේ. ওই බික්සුන් වහන්සේලාට අද කාලේ වගේ තමයි කොලෙස්ටරෝල් කියයි, ප්‍රෙෂර් කියයි, ඊට පස්සේ එක එක දියවැඩියාව කියයි පින්නතුනේ එක එක රෝග තියෙනවා නේද? පත්තියන් ආහාර දෙන්න එපා මේවට ගැළපෙන. ස්වාමිනේ ওই පින්ඩපාති ගියාම සැර જાතිත් හම්බෙනු. පිළිවෙලකට දෙන්න ඕන ආහාර නිමේ ලැබෙන්නේ. ඉතින් ස්වාමීනි මංගාවට ආවොත් බේත් හේත වෙන්න පුළුවන් සුදුසු ආහාර වෙන්න පුළුවන් මට ඒ විදිහට සකස් කරලා දෙන්න පුළුවන්කම තියෙනවා මං ආන්නේ කාරණේ දැකලා ගොඩක් ස්වාමින් වහන්සේලා මේ හේතුව නිසා ලෙඩේ වැඩි වෙනවා අපවත් වෙන අවස්ථාවක් තියෙනවා කිව්වා මම මේක දැක්ක ස්වාමීනි මෙන්න මේ කාරණේ නැති කරන්ටයි මම මේ වරි ඉල්ලුවේ කිව්වා ඒ කාරණේ හරි ඊළඟ එක මොකද්ද ස්වාමීනි උපස්ථාන කරන භික්ෂුව ලෙඩාට දානි හොයාගෙන ඇවිල්ලා ලෙඩාට දීලා අහපව යනවා පින්ඩපාති හම්බෙන්නේ. ස්වාමීනාසේ ඒ ගිලන් කෙනාට උපස්ථාන කරන භික්ෂුවට භාග්‍යතුන් වහන්සේ අපේ ගෙදරින් දානි මුලින්ම වළඳන්න පුළුවන්. ලෙඩාට ඊට පස්සේ එතනින්ම දානි ටික අරගෙන යන්න පුළුවන්. එතකොට වෙලාව කලාව වර්ධින බාණ්ඩ සිල් රකින්න ඕන විදිහ හදලා දෙන ලස්සන. අද ගොඩක් වෙලාවට 12න් පස්සේ කිරි බිස්කට්ුයි හම්බෙනවනේ ගොඩක් තැන්වල. ගොඩක් ඇත්තෝ කියන හාමුදුනේ අපි මෙහෙම කරනවා 12න් පස්සේ තමයි කෑම ටික ලැබෙන්නේ කියලා. ගොඩක් තැන්වල එහෙම මම මේක කියන්න ඕනේ නෑනේ අමතුවෙන් පින්නතුනි. එහෙම පරිසරයක් නැද්ද? එහෙම තියෙනවා. ඒතර බාණ්ඩර භික්ෂු භික්ෂුණීන් ගැන කල්පනා කරපු රටාව විසාක මුලේ පාවිච්චි කරන්න. ඊට පස්සේ තව කිව්වා කැඳ දානි ආනිසංස 10ක් කිව්වා ස්වාමිනී ආනිසංස 10 දැනගෙනයි මං කැඳ දෙන්න කැමැත්තේ පළ කරන්න කිව්වා. බුදුරජාණන්සේ අවසරය දෙනවනේ. ඊට පස්සේ ඔන්න බාන් තව ප්‍රශ්නයක් අහන හරි විසාක ඔබ ওই විදිහට දන් දීම තුල ඔබට ඇති ප්‍රයෝජනේ මොකක්ද? ආන්න වැදගත් කාරණා ඊට පස්සේ. පින්වතුනි අද බලන්න මම මේ කියනවට ඔබට අද සමහර විට අටපිරිකරක් පූජා කරද්දි සමහරට ආරණ්‍යක ස්වාමින් වහන්සේලා වෙන්න පුළුවන්. ඒ පූජා කරන චැලෙන්ජර් සිවුර ඒ පාත්‍රි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ නැහැ. ඒකේ තියෙන දාල් තියෙන පිහිය පාවිච්චි කරන්නේ නැහැ. එතකොට ඔබට ඊට වඩා සුදුසු නැද්ද හොඳ පාත්‍රයක් දෙන්න? කපු සිවුරක් අරගෙන ඒ විදිහට සිවුර මස්සව ගන්නට
පඳුගහන්ට බැරිනම් ස්වාන්නසල පඳු ගස්සා ගනීවි අර රේසරයක් තියන්ට ඉදි කට්ට ඊට අදාළ නූල් බෝලේ ඒ විදියට පින්වදිනට පාවිච්චි කරන දෙයක් දුනොත් වටින්නේ නැද්ද බාණ්ඩ අපි පූජක නටපිරිකර පූජා කරගන්න බැහැනි පාවිච්චිට ගන්න යනි හැබැයි කැපක්‍රමයක් තියෙනවා යටපිරිකර ගත්තාම ඒක මුදල් කරන්න පුළුවන් හැබැයි මුදල් කරලා ආහාර ගන්නට බෑ සිවුරු ගන්නට බෑ මේ භික්ෂුවට හැබැයි ඒ වෙනුවට පුළුවන් ඒ ආරණ්‍යයට අවශ්‍ය කරන දේව වර්ග එහෙම නැත්නම් යම් යම් දේකට කැපකරුවෙක් ලබා ඒ දේවල් ගන්නට පුළුවන්කම තියන ආහාර සිවුරු බෑ දැන් සිවුරු දෙන්නේ ඇයි යටපිරිකර පැවිද්දට අවශ්‍ය කරන මූලික නමුත් පින්නතුනි ඒක කඩල නූල් බෝල ඉඳි කට්ට ගන්න යන්නේ නැහැ ගොඩක් වෙලාවට ඒක අහපව මුස්ලිම් කඩේට යනවා අඩු ගානකට ඊට පස්සේ අහපව එයා වැඩි ගානකට මම කියන්නේ ඊට වඩාත් සකසලා තමන් ක්‍රමානුකූලව ඒ පාවිච්චි කරන විදිහට දුන්නොත් හොඳයි කියලා මම කියන්නේ මම හිතනවා මම මේ කියන දේ ධාර්මික එකක් කියලා හොඳට දන් දෙන්න කැමති කෙනාට හොඳ මගක් කියලා හදිස්සියට එහෙම කරන්න නැතුව දානයක් තියෙනවනේ ඒ පිළිවෙලට කරන්න අටපිරිකර දෙන්න බැරි නම් තනි පොට සිවුරක් හදාගන්න එහෙම නැත්නම් පාත්‍රය හරගෙන එහෙම නැත්නම් අවස්ථා අටකදි කමක් නැහැ ටික ටික ඒ දේ සපුරන්න පැවිදි වෙන ළමෙක් හරි පාවිච්චි කරાવીද නැද්ද අහක් වෙන්නේ සමහර විට තේරුණා නේද මම මේ කියා දෙන එක මම කියන එක සාධාරණද නැද්ද නැත්නම් අවශ්‍ය දේකට යොමු කරන්න පුළුවන් හොයලා බලලා මොනවට දෝණි කියලා තියුණා නේද මේ කියා දෙන එක බාණ්ඩර විසාකාව කටයුතු කරපු විදිහේ අවශ්‍යතාවයේ සපුරන ලස්සන පස්සේ මොකද කරන්නේ විසාකාවකින් අහනවා ඇයි විසාකා ඔබට තියෙන අර්ථය මොකක්ද මෙහි ස්වාමිනී කරුණු කාරණා මෙන්න මේකයි බාණ්ඩ ඔන්න විස්තරී කරනවා ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ මම දැකලා තියෙනවා සමහර ස්වාමින් වහන්සේලා භාග්‍යවතුන් වහන්සේ මුණ ගෙහෙන් තිනවා ඉවිලි කියනවා මෙහෙම අසවල් භික්ෂුව ස්වාමීනි මෙහෙම හිටියා අපවත් වුණා කවරනම් මාර්ගඵලයක් ලැබලා ඇද්ද බුදුරජාණන් වහන්සේ වෙලාවට විස්තර කරන මම අහගෙන ඉන්නෝ ඒ භික්ෂුව අරහත්ත්වයට පත් වුණා භික්ෂුව පිරිනුවම් පෑවා ඒ වගේම අර අසවල් භික්ෂුණිය මොකද අසවල් භික්ෂුන් මොකද උණී කියලා අහනවා පිරිනුවම් පෑවා මොකද උණී අපවත් වුණා මොකද උණී බුදුරජාණන් කියන අනාගාමීයා සකදාගාමි ඔහු සෝතාපන්නයි මෙවන් වූ සීලයකින් ගුණයකින් ඒ භික්ෂුව වාසය කළා කියලා අර භික්ෂු භික්ෂුණීන් ඉදිරියේ ඔබ වහන්සේ ප්‍රකාශ කරන මම අහලා තියෙනවා ස්වාමිනේ එතකොට මම මොකද කරන්නේ මම හිමින් සැරේ අර ස්වාමින් වහන්සේ එළියට එනකන් ඉඳලා අහනවා ඔය කියන පින්වම් පාපු ඔය ස්වාමින් වහන්සේ කවදා හරි සැවතට ඇවිල්ලා තියෙනවද එතකොට අර ස්වාමින් වහන්සේ කියන ඌ ඇවිල්ලා තියෙනවා විසාකා මට හරි සතුටක් එනවා ඒ මොකද විසාකා ස්වාමීනි එහෙනම් මේ සැවතට ආවන ආගන්තුක බත මගෙන් අරන් තියෙනවා ස්වාමීනි නැවත මේ සැවතෙන් පිට වුණා නම් අර ගමික දානෙත් මගෙන් අරන් තියෙනවා අසනීපයක් ආදී දේ වුණා නම් එහෙමයි කැඳ දානි අනිවාර්යෙන් ලැබෙන එකක් නේ අනිවාර්යෙන් කැඳ ලැබිලා තියෙනවා ස්වාමීනි මට පුදුමාකාර සතුටක් ඇති වෙනවා සංඝයාට මෙවන් වූ උපස්ථානයක් කරන්න පුළුවන් වුණා නේද මට ඉතින් ගොඩක් කටයුතු තියෙනවා විවේක පාඩුව ලැබුණ වෙලාවට මම වාඩි වෙනවා පුටුවක එහෙම නැත්නම් බිම වාඩි වෙලා මං කරන වැඩේ මම මගේ ත්‍යාගය නැවත නැවත මෙනෙහි කරනවා මේ මට ලාභයක් මට මසුරු මල දුරු කරගෙන සෝදාගත් දෑතකින් යුතුව නේද මම ඉන්නේ දම්පැන්දින්ට අහෝ මන් දුන් දාණයෙන් ඒ සංඝයා සුවපත් වුණා නොවේද භික්ෂුණීන් සුවපත් වුණා නොවේද මා නුවණින් කටයුතු කළ දේ නිසා නින්දාවක් අපහාසයක් එන්න තිබුණ හැම ඉඩකඩක්ම වසල දැම්ම නොවේද මම මේ ආදී වශයෙන් මම පින මෙනෙහි කරන ස්වාමීනි මගේ හිතේ සතුට උපදිනු ඒ සතුට උපදිද්දී මොකද වෙන්නේ ප්‍රමුදිත බව උපදිනවා ප්‍රමුදිත බවත් එක්ක ප්‍රීතිය ආදී ධර්මතා හට ගන්නවා කයයි සිතයි සැහැල්ලුයි ස්වාමීනි මගේ හිත හොඳට ඒ කුසලී පිහිටනෝ ත්‍යාගී සමාධිය වඩලා තියෙන්නේ ස්වාමිනී මාගේ චිත්ත සමාධිය හොඳට වැඩිනවා කිව්වා. ඒ විදිහට හොඳට සමාධිය වැඩුණට පස්සේ ඒ සමාධිය මුල් කරගෙන රූපේ යථාර්ථය මම දකිනවා. වේදනාවේ සංඥාවේ චේතනාවේ විඥානයේ යථාර්ථය මම දකිනවා. ඒක තමයි මගේ ඉන්ද්‍රිය භාවනාව කිව්වා. දැකනේ සමාධි ඉන්ද්‍රිය වඩපු ලස්සන. තේරෙනේද? අර ආර්ය අෂ්ටාංග මාර්ගයට ආйти සමාධිය තමයි විසාකාවට වැඩින්නේ. ඒ සෝතාපන්න කෙනෙක් නේ
අර බොජ්ජංගවල කියන සමාධි ධර්මතා තමයි ඔය වැඩින්නේ. ආන්නේක ඇයි කියනවා මාගේ මාර්ගය කියනවා නිවන කරා යන. දැන් බලන්න ඔබ සිල් ගන්න ඇවිල්ලා නැද්ද? තියෙනු. සිල් ගන්න ඇවිල්ලා උදේ භාවනා කරන්නේ නැද්ද? කරනු. දහවල භාවනාවක් කරන්නේ නැද්ද? කරනු. ධර්ම සාකච්ඡා කරන්නේ නැද්ද? කරනු. දම් පැන්දේදී උදව් කරන්නේ නැද්ද? කරනු. මේ බොහෝ ආකාරයෙන් ඔබ පින් කරනු. දන් දෙනවා ඇති. තේරෙන්නේද කියලා දින. ඒ කොච්චර යහපත අපි කරනවද? නමුත් එවන් යහපතක් කරලත් අපි ප්‍රයෝජනේ අරන් නැහැ. මං ඒකට කියන්නේ මොකක්ද? මෙන්න මෙහිම දෙයක්. ඒ මොකක්ද? ගෙදර පිරිසිදු කරන්න කියලා කොස්සයි ඉදලා ඉගෙනු. හේතු කරලා තියෙනු. රොඩු වැටෙනවා. ගේ දොර අපිරිසිදු වෙනවා. ඉදලින් කොස්සෙන් මොකද කරන්න ඕනේ? අතු ගන්න ඕනේ. අතු ගගා පිරිසිදු කරන්න ඕනේ. ඒකක්වත් කරන්නේ ඉදලින් කොස්සෙන් ප්‍රයෝජනයක් තියේද? පින්නතුණී සමහර විට ඔබත් එහෙම තමයි. අපත් එහෙම තමයි. ඒ ඇයි? අර ඉදල කොස්ස අරගෙන අතු ගන්නවා වාගේ තමන්ගේ හිත පිරිසිදු කරගන්න දක්ෂ වෙන්න. සමාධියක් උපදවන්න ඕන මූලික සම්පත් ඔබට තියෙනවා. ඔබට තියෙනවා. සීලයේ තියෙනවා. ත්‍යාගයේ තියෙනවා ජීවිතේ. ශ්‍රද්ධාව තියෙනවා. නමුත් මේවා ඇසුරු කරගෙන චිත්ත සමාධිය වඩන්නේ නැහැ. ආන්නේ නිසාම ඔබට මේ බුද්ධ ශාසනය ලබන්න තියෙන ප්‍රයෝජනේ ලබන්න බැරුව යනවා. තේරුණා නේද මේ කියා දෙනදී? එහෙනම් බලන්න මම මේ සරල කාරණයක් නේද ඔබට පෙන්වා දෙන්නේ. මේ විසාකාවගේ සිද්ධි මේ සරල දෙයක්. ඒක සරල දෙයක් පාදක කරගෙන දැක්ක නේද කෙනෙක් චිත්ත සමාධි වඩපු විදිය? ඕද නැද්ද? එහෙනම් ඇය සිහිපත් කරන්නේ ඇගේ ගුණයක් මොකද්ද? අත්හැරීමයි. එතකොට මේ ගුණේ වඩන කෙනා මොකද කරන්නේ? රාගයේ දවසක අත්හරිනවා. ද්වේෂය අත්හරිනවා. මෝහය අත්හරිනවා. ඇසකන නාහි දිවකය මනස අත්හරිනවා. අත්හරිනවාමයි. ඒදී කරගන්න බැරි කෙනාට තමයි ඒව දිවල අත්හැරගන්න බැරි. මසුරුකම කියන දේ අත්හැරලා ඒක කරන්න ඕනි. ද්වේෂය අත්හරින්නට මෛත්‍රිය වඩන්න ඕනි. රාගය අත්හරින්නට පිළිකුල වඩන්න ඕනි. මසුරුකම අත්හරින්නට නම් අලෝභය පුරුදු කරන්න ඕනි. ඒ ධර්මතාව මුල් කරගෙන සමාධිය වඩලා දැක්ක නේද ප්‍රඥාව වඩන ආකාරي චතුරාර්ය සත්‍ය. ඒතර අපිට පේනව නේද විසාකාව කොච්චර නුවණකින් ජීවිතය හසුරුවලා තියෙනවද? මම හිතන්නේ නැහැ පින්නතුනි විසාකාවෙන්ද ප්‍රාර්ථනා කරන ඇත්තු. අර විසාකාව ජීවිතේ දිහා නුවණින් බලපු දර්ශනය නම් බිඳුවක්වත් නැහැ. සීරෝ. නේද? මම කියන්නේ මොකුත් නැහැ. ඒතර කල්පනා කළ බාලුක ශ්‍රාවක ශ්‍රාවිකාවගේ තිබුණු නුවණනේ වැදගත්ම දේ. නුවණ තියෙනවා නම් සංසාරේ යන්න කල්පනා කරන්නේ නැහැ. සංසාරේ යන්න කෙනෙකු සමාදම් කරවන්නේත් නැහැ. සමහර ස්වාමීන් වහන්සේලා මට හම්බුනහම බුදු බව ප්‍රාර්ථනා කරන මම මුකුත් කියන්නේ නැහැ. යා පුරුදු වෙච්ච දෙයක් නේ. සමහරට නියති විවරණ ලැබුව කෙනෙක් විතරයි බුදු වෙන්නේ. එහෙම හිතුවට අවස්ථාව ලැබෙන්නේත් නැහැ සාර. මම ඉතින් නිතර හිමිහිසරි කියනවා මේ හරි හොඳයි. ඉතින් ඒ ස්වාමීන් වහන්සේ මගෙන් හිමිහිසරි ස්වාමීන් වහන්සේ බෝසතාණන් වහන්සේලා බුදුරජාණන් සෙල්ලවා ඊ ගුණයක් වඩන අය අනිත් අය ප්‍රබාද කරන්නේ යනි කාන්තක අස්වැයෙන්ට දකුණස්සව වෙන්න මොග්ගල්ලාන වෙන්න කියලා අනිත් අය ප්‍රමාද කරන්නේ යනි බෝසතාණන් වහන්සේලාගේ ස්වභාවයනේ අනිත් අය අප්‍රමාදී භවයේ සමාදම් කරවන එක කුසලී. ඒ නිසා ඉතින් අනිත් අයවත් අප්‍රමාදී කරන්න ඕනේ නේද? ආ එහෙමයි එහෙමයි කියනවා. මං හිතරිද්දවන්නේ ඇයි කාලයක් ඒ තැන්වලින් ලැබිච්ච එක එක අදහස් වෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ අවවාදී තමයි මං අර කිව්වේ ආකංකේ සූත්‍රයේ තියෙන. තේරෙන්නේ නේද කියා දෙන එක? සමහරට අර කාන්තකක් නෙමෙයි. ඉවරයි. මේ ජීවිතේ ධර්ම අවබෝධ කරන්න පින තිබුණා වෙන්න පුළුවන්. අර අදහස නිසා එහුගේ මාර්ගය සම්පූර්ණ විනාශ කරලා දානවෙන්ටත් පුළුවන්. තේරෙන නේද මේ සංසාරේ හොඳට තේරුම් ගන්න පින්නතුනි බුදුවරු සමාදම් කරපු දේ බලන්ට.
තේරෙන්නේද කියලා දිනක දැන් ඔබට මතක ඇති ජෝතිපාල මානවක වෙලා ගටිකාර පැවිදි වෙන්න යන්නේ ගටිකාරගෙන් අහනවා ඇයි ඔබ පැවිදි වෙන්නේ නැද්ද අහනවා කාශ්‍යප බුද්ධ ශාසනයේ බෝසතාණන් වහන්සේ ජෝතිපාල මානවක ගටිකාට දොස් කියන ඇයි මහණ වෙන්න දෙන්නේ නැද්ද එතකොට අම්මා තාත්තා ඉන්න හිඳ බෑ කියන්නේ මම නම් ප්‍රමාද වෙන්නේ නැහැ කියලා මහණ වෙන්න යනවා තමන්ගේ මිත්‍රයවත් උනන්දු කරේ නැද්ද පැවිද්දට අද විදි මොකද්ද කාන්ත කස්සෙ වෙන්න පුළුවන්ද ඔයාට චන්න මෙයා බුදු වෙන්නෙත් නෑ සමහර විට අනිත් අය තමාරුයි මේක මෝහේ පින්වතුනි මේකට කියන්නේ මෝහය මෝහය කියන්නේ කුසල අකුසල සංසාරي දන්නේ ආර්ය මරණින් මත්තේ නිරිය ගියොත් ඒ පැහෙන්න තියෙන පැහිල්ල සමහර කෙනෙක් කියන බුදු වෙන්න ඕන නම් මම නිරයන්ට උනත් ලෑස්ති බුදුවරු පින්වතුනි පිංක නිරයන්නේ පව් කරලද පිං කරලද පව් කරලා බුදු වෙන්න නම් පින තියෙන්නේ පැ නිරයන්නේ මොනව කළොත්ද පව් කළොත් නිරයන්ද ලෑස්ති කියන්නේ ඉතින් පව් කරනවේ අරිහත් කියනවා ඒ තමන් අර්ථෙත් අමතක වෙලා ඒ කාරණේ කීම තුල කොච්චර අනතුරක් වෙන්න පුළුවන්ද ඒ නිසයි මම මේ කියන්නේ අපි බුද්ධිමත් විය යුතුයි සමාහට කෙනෙක් ඉන්න පුළුවන් බුදු බව කරා යන කෙනෙක් ඉන්න පුළුවන් ඒ අග්‍රශ්‍රාවක බවට පත් වෙන්න පින තියන අය ඉන්න පුළුවන් නෑ කියන්නේ මම හැබැයි පින්නතුනි මේ බුද්ධ ශාසනේ වීර්ය කරන්න මග හැරුණොත් මෛත්‍රී බුද්ධ ශාසනේ හරි බේරෙනවා දාරුචීරිය බේරුණා වගේ නැත්තම් මේ සංසාරේ පුරුද්දක් විදිහට මෛත්‍රී බුදුරයන් වහන්සේ තම් වෙනවා ඊළඟ විසාකා වෙන්න හිතාගෙන ඔන්න යනවා ඊළඟ බුදුරජාණන් වහන්සේ හම්බෙන ඊළඟ බුදුරජාණන් වහන්සේ දැකලම ආරෂ්ඨාංග මාර්ගේ වඩන්ට බැරියයි කියලා කල්පනා කරනවා. ඒ බුදුරජාණන් වහන්සේ හම්බෙන ඒ බුද්ධ ශාසනයත් කල්පනා කරනවා නේ. ඊළඟ බුදුරජාණන් වහන්සේ බලාම මේක කරගන්න ඕනේ. ඊළඟ බුදුරජාණන් වහන්සේ හම්බෙනවා. ඒතකොට දැන් සංසාර පුරුද්දනේ පිටතල තියෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ හම්බුනහමත් කල්පනා කරනවා පිම්මදි මේ බුද්ධ ශාසනය බෑ මේක අවබෝධ කරගන්න ඊළඟ බුදුරජාණන් වහන්සේ කවදාවත් ලබන්නේ. ඒ සංසාර පුරුද්දනේ. පුරුද්දක් විදිහට පිටතන ඕක. තේරෙන්නේ නේද කියද මේක පින්නතුනේ මේවා ලේසි වැඩ අර කුහක තාපසෙක් වෙලා අර මං උදේ කියපු තලගොයි කතාව බුදුරයන් වහන්සේ කාලෙත් අර තාපසෙ ඒ ගතිය තිබ්බනේ දේවදත්ත ආපු ලස්සන මේවා පුරුද්දට යන්නේ නැද්ද ඒ නිසා මේ බුද්ධ ශාසනය අප්‍රමාදී විය යුතුයි හොඳයි පින්නතුනේ එහෙමනම් මෙන්න මේ සමාධිය වඩන්න පුළුවන් එකක් සද්ධා උපදව ගන්න ඔබ මොකක්ද උපදව ගන්නට ඕනේ සද්ධා සමාධියක් වඩන්නට ඕනේ මූලික දේවල් කාට කාටත් තියෙනවා ඔබ මෙතෙන්ට ආවේ බුදුරයන් වහන්සේ ගැන සද්ධාව නිසා නෙවෙයිද ඈ කුසල දියුණු කරගන්නට වීරියක් උපදවගෙන නෙමෙයිද සිහිය ආදී ධර්මතා තියෙන මේව හරියට දියුණු කර හරියට නුවණ යොදන් පුළුවන් පුළුවන්ද බැරිද පුළුවන් එතකොට මේ සමාධිය කියන්නේ මොකක්ද කියනවා යාකෝ විසාක චිත්තස් ඒකාග්‍රත අයං සමාධි විසාක මේ විසාකා නෙමෙයි කවුද විසාකා නෙමෙයි විසාක පිරිමි කෙනෙක් ඊතර මේ විසාකට කියනවා යාකෝ විසාක චිත්තස් ඒකාග්‍රත අයං සමාධි සිතේ ඒකාග්‍රතාවයයි සමාධිය එතන අපි තේරුම් ගන්න ඕනේ පින්නතුනි එහෙමනම් අපි දැනගන්න ඕනේ මේ සමාධිය ගැන කතා කරද්දී ඒ ඒකාග්‍රතාවයේ හිතේ හදාගන්නේ කුසල් අරමුණක් ඇසුරු කරගෙන මොකක් ඇසුරු කරගෙනද කුසල් අරමුණ එහෙනම් අනිත් පැත්ත තියෙන කතාවක් මොකද්ද අකුසල් අරමුණක් ඇති කරගෙනත් හිත ඒකේ තියාගන්න බැරිද කියන එක. පුළුවන්ද බැරිද? පුළුවන්. කුසල් අරමුණකත් හිත තියාගන්න පුළුවන් එකඟ කරගන්න පුළුවන්. අකුසල් අරමුණක් අරගෙනත් ඒ තුලත් හිත එක් කරන්න පුළුවන්. ආන් එහෙනම් සමාධිය එතනදි දෙකට බෙදෙනු. බුදුරජාණන් වහන්සේලා හැම සමාධියම අගය කළේ නැහැ. අකුසල් අරමුණක හිත තියාගෙන ඉන්නවා නම් එකඟ කරන් ඉන්නවා නම් ඒකට කියනවා මිච්ඡා සමාධි. ඕසෝකලේක
තියෙනවා නේද? ඒ වගේම තමයි කුසල් සහගත අරමුණක හිත එකඟ කරලා තියෙනවා නම් ඒකට කියනවා සම්මා බුදුරජාණන් වහන්සේ කගේ කරනවා. තියෙනවා නේද කියadien? මුලින්ම අපි දැනගමු විරුද්ධ පැත්ත. කුමක්ද? විරුද්ධ පැත්ත. එතකොට ওই චූල වේදල්ල සූත්‍රය මට මතක ওই විසාක ධම්මදින්නාවගෙන් ওই ප්‍රශ්නේ අහන්නේ. ධම්මදින්නා කියන්නේ කවුද? ධර්ම කතික භික්ෂුණීන්ගෙන් අග්‍රස්ථානයේ වැඩි හිටි ධම්ම දින්නා. එතකොට විසාක කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ රජගහනුවට වැඩිපු වෙලාවේ බිම්බිසාර රජුරු ඇතුළු මහා පිරිසක් එක්ක ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ ධර්මය අහලා එතනදී මං හිතන්නේ අනාගාමි ඵලයට වගේ පත් වෙලා තියෙනවා. එතුමා ගෙදර යනු විසාකගේ බිරිඳ තමයි ධම්ම දින්නා. ගෙදර ගිය වෙලාවේ කෑම මේසෙට මොකද කරන්නේ? දැන් කෑම ඇරලා තියෙනවා. විසාක කෑම ගත්තා. වෙනදා විසාක කියනවා අද හොඳයි නිවා සම්බෝලි හදලා තියෙනවා. කිරි හොද්ද හරි ශෝක්. ලුණු මිරිස හොඳයි. මෙහෙම වර්ණනා කරනවා. ඉතින් මොකද වෙන්නේ? අර ධම්ම දින්නාවත් ආහාර ආදී දී බෙදමින් එහෙම කියද්දි බොහොම ඕව සාමාන්‍ය ලෞකික ජීවිත ගත කරන ගෙවල් වල තියෙන දේවල් නේ පින්නොතන. එහෙම උන්නේ නැත්තම් රණ්ඩුවක් එනවා. ඇත්ත නේද මම මේ කියන්නේ? ওই ප්‍රශ්න අපි ගාවටත් ගියන වෙලාවල් තියෙනවා පින්නොතන. ඒ නිසායි අපි ඕව දන්නේ. ඊට පස්සේ විසාක එදා වෙනස්. අරිහිම කියන්නේ ධම්ම දින්න කල්පනා කළා මේ මිනිස්සයට මොනව වෙලාද? අද එක විදිහක්. ඊට පස්සේ ආහාර අරගෙන ඉවරයි විසාක මොකද කරන්නේ? උඩුමහල්ට යදි ධම්ම දින්නාව මෙහි මාත දික් කරනවා. එතකොට මේ මෙහි මාතින් අල්ලලා තමයි පඩිපෙළටත් ගොඩ වෙන්නේ. ඒ කියන්නේ අසනීපයක් හොන්දේ අමාරු හින්ද නෙවෙයි. ඒ ගෙවල් වල තිබුණ රටාව. හැබැයි එදා ධම්ම දින්නාව අත දික් කරද්දී විසාක මොකද කරේ? එහෙම අත ඇල්ලුවෙත් නේ හිමින් සැරේ පඩිපෙළ නැගන් ගියා. ධම්මදින්න අහනවා විසාක මොකක්ද මෙතන ගැටලුව? අද කද්ද බුද්ධිතුවා වෙනස්? ඊට පස්සේ පඩිපෙළ නගීදිත් මට වෙනසක් දැවුණා. මොකද ප්‍රශ්නේ? හව වෙන කෙනෙක්ට හිත ගියාවද්ද? ඇහුවා. එහෙම නැත්නම් වෙන අරුබුදයක්ද? මගෙන් අඩුවක් පාඩුවක් ඔයාට වෙලාද? කිව්වා මේ ධම්මදින්න මෙහෙමයි, මම බුදුරයන් වහන්සේ මුණ ගැහුණ ධර්මය ඇහුවා. අද ඉඳන් මම බ්‍රහ්මචාරී කිව්වා. ඔයාට පුළුවන් මෙහි ඉඳන් පින් කරගන්න, නැත්නම් ගෙදර යන්න උනත් පුළුවන් කිව්වා. නේද? මෙහෙම කිව්වහම දැන් බාණ්ඩ අද ධම්ම දින්නාවල කල්පනා කරන විදිහයි ඒදයි වෙනස බලන්න. ධම්ම දින්නා කල්පනා කළා මෙයා වමාරපේව මං ගිලි කියලා හිතුවි. මං එහෙම කරන්නේ නැහැ. ඔබට එපා මට දහස් වාරයක් එපා. කොහොම කෙනෙක්ද? ඒකනේ අත්හැරීම බලවත් එතුමියගේ. අද සමහර වෙලාවට ওই වගේ ප්‍රශ්න වෙලා යම් ස්වාමීක අත්හැරලා ගියාම බිරිඳව ඒ මත්තෙම හැපි හැපි නැහිනවනේ. සීලයක් රැකගෙන ගුණයක් දියුණු කරගෙන ජීවිතයට මුහුණ දීලා ඊ ලස් ජීවිතේ ලස්සනට ඊට වඩා හොඳට දියුණු කරගන්න මහන්සි වෙන්නේ නැහනේ. බාණ්ඩකු ධම්ම දින්නා මං කියන්නේ ඒකයි. මෙන්න ශ්‍රාවකයෝ කිව්වා හොඳයි වා අහපු බණක් ඇතිනි ධර්මයක් ඇතිනි මම කැමති එතන මහාන වෙන්න කිව්වා. දැන් විසාකට අත්හැරගන්න බෑ ගෙදර. ධම්ම දින්නාව එතෙන්ට ඇවිල්ලා නැතත් ඒ මාර්ගඵලයට බාණ්ඩ පින යා කියන මයි යනවා කියන. පස්සේ බිම්බිසා රජුරෙන් අහලනේ මහාන කරන්නේ. මහාන වුණා. මහාන වෙලා ඈත ගමකට මේ ඇයි ගමේ ඉදදී මාමණ්ඩිලා නැන්දම්මලා ඥාති ඔක්කොම ඇවිල්ලා ප්‍රශ්න අහනවායි සැලකිලි ලාභ සත්කාර ගොඩයි. ඉවර කල්පනා කරා මේක මෙහෙම කරන්න බෑ, මේක පුදුම කරදරයක්. කුටියක ඉන්න නෑ අන්න අසබල ඇවිල්ලා. කුටියක ඉන්න නෑ අන්න මෙහෙමයි. හරි කරදරයි. සමහරවිට අපිටත් එහෙම තියෙනවා. එක්කෙනෙක් ඇවිල්ලා මේ මහතුරු දෙන්නෙක් ඇවිල්ලා හම්බෙන්නේ. ඊට පස්සේ මමත් අසනීප වෙලා හිටි. මම කිව්වා මට ඉන්න බෑ. මොකක්ද කාරණේ කියලා දැනගෙන කියන්නේ. බැලුවම වකුගඩුවක්. ඉතින් වකුගඩුව වලට මාසෙට එනවා 6-7 දෙනා. ඉතින් පින්නොතනේ මේක ඉවරයක් වෙන්නේ නැහැ. ඇයි හාමුදුරුගලු ගාවට ඉන්නේ එහෙම දෙනවා කියන එකත් එක්ක. දැන් බලන්න මේ වෙනදී. ඉතින් මේ වගේ වෙද්දී විසාකා මේ ධම්මදින ඈතට යනවනේ. ගිහලා ටික කාලයකට පස්සේ අහපව ගමට එන්න ඕනේ කියලා ඇවිල්ලා තියෙනවා රජගහනුවට. මේක ආරංචි වුණා විසාකට. විසාක කල්පනා කළා මේ නම්
හොඳ දෙයක් වෙන්න බෑ. මෙතුමිය හදිසි තීරණ ගන්නෝ. ඉතින් කාන්තාව ගෙවල් වල දොරවල් වල ඉදීම දේවල්නේ. හදිසි තීරණ අරගෙන මහාන වෙන්නත් ඕනේ කිව්වා. ඒ පාර කිව්ව ඈතට යන්න ඕනේ කියලා. ඒත් ගියා. දැන් ඔන්න ගියපයින් ඇවිල්ලා ගෙදර මතක් වෙලාද කියලා භික්ෂුණියක ඉඳ කොච්චරවත් ගෞරව කරනවනේ ඒ භික්ෂුණියකට. විසාකට දැන් අහන්න බෑ මොකද ගෙදර මතක් වුණාද? ඇයි ආවේ? මොකද ප්‍රශ්නේ කියලා අහන්න කැමති නෑ ගෞරවේ නිසා. ඒ නිසා විසාක මොකද කරන්නේ ප්‍රශ්න ටිකක් හදාගත්තා. එතෙන් ගිහිල්ලා ධම්මදින්නට වැඳලා කරලා පැත්තක ඉඳන් අහනෝනේ ධම්මදින්නාවෙනි සක්කාය සක්කාය කියන කොච්චරකින්ද සක්කාය කියන්නේ? අහනවනේ නිරෝධ සමාපත්තිය වෙනකම් විස්තර. ඒ අතර අහන ප්‍රශ්නය තමයි මේ සමාධිය ගැනත්. අන්තිමට උත්තර දෙනවා අනාගාමි බවද ඒ ඔක්කොමද ඒවයි නිරෝධ සමාපත්තියද ඒ විස්තරත් එක්ක කියනවා. ආයිතින් කියන්න දෙයක් නැහැ. හොඳ විස්තරයක් කියනවා. විසාකාව දැනගත්තා ගෙදර නම් එන්නේ නැහැ. ප්‍රශ්න කෙරිල්ලෙන් විසාක දැනගත්තේ මෙයානම් අරහත් තැනැත්තියක්. රාගය ද්වේෂ මොහිදී දන ගහන කෙනෙක් නෙවෙයි දුරු කරපු කෙනෙක් කියලා. බුදුරජාණන් වහන්සේ ගාවට ගියාම මේ කාරණේ කිව්වාම බුදුරජාණන් අගය කරලා කියනවා විසාක ඔබ මගෙන් ওই ප්‍රශ්න ටික ඇහුවා නම් ධම්මදින්නාව යම් ආකාරයකින්ද විස්තර කරන්නේ මමත් ඒ විදිහට ඒ ආකාරයෙන්මයි විස්තර කරන්න කිව්වා. පස්සේනේ ධර්ම කතික භවයේ අග්‍රස්ථානයේ පිහිටවන්නේ එතුමියව. ඒතර බාහන්න එදා කාලෙ මේ නුවණ මිනිස්සුන්ගේ මේ කතන්දර ටික කිව්වේ නැත්තම් පින්නතුනි මන් දන්නේ මේ අර අපි නිකන් සිල් ගන්න ඔක්කොම කරනවා ගොර හැදි. අර ගුණ ධර්මනේ. ගෙදර ගිහිල්ලා රණ්ඩු අල්ලනවා. බත්මි ගානටයි අතුපතු ගාන්නේ පිළිසිඳු කරන්නේ මම මෙහෙම වෙලා ඉන්නේ අනිත් අය මට උපස්ථාන කරහල්ලා. ඔහොම එදා කාලේ කාන්තාවන්ගේ මොලේ කොහොමද කියන එකත් අපිට සම්හල්ලාට සිහිපත් කරන්ට වෙනවා මේ කරුණුත් එක්ක. හොඳයි පින්නතුනි. එතකොට මොකක්ද මේ සමාධිය? කුසල් සහගත අරමුණක සිත එකඟ කිරීම ගැනමයි මේ බුද්ධ ශාසනය මේ සමාධිය ගැන කතා කරද්දී සමාධිය වඩද්දී ප්‍රයෝජනට මේ උපකාරක ධර්මී කරගන්නේ. ඉතින් මිත්‍යා සමාධිය කියන්නේ මොකක්ද කියලත් අපි දැනගන්න ඕනේ. මිත්‍යා සමාධිය කියන්නේ පින්වතුනි ඔබ දන්නවා ඇති දැන් අපිට තියෙනවා මේ අපි දකින රූප ඇහෙන ශබ්ද නාහිර දෙන ගඳ සුවඳ දිවට දෙන රස කයට දෙන පහස. ඒතර මෙන්න මේ පහ හොයා ගන්න තමයි අපි හැමදේම අපි ජීවිතේ සම්පූර්ණ කැප කරලා තියෙන්නේ. ඒ කියන්නේ මොන්ටිසෝරි ඉඳන් අම්මගේ මව් කුසින් ඉපදුන දා ඉඳන් පහ වසර සිස්සත්ව පන්ති ඕ ලෙවල් ඒ ලෙවල් විශ්වවිද්‍යාල ඊට පස්සේ රැකී ආරක්ෂා සහ මේ ඔක්කොම මාසපඩි අරගන්නේ මේ රූපයක් හොයා ගන්න හැට කාන්ත ශබ්ද නාහයට ගඳස දිවට රස කයට පහස. එතකොට මෙන්න මේ පහට අපේ හිත බැඳිලා තියෙනවා. එහෙනම් ප්‍රාර්ථනාව චේතනාව එතන පිහිටලා තියෙනවා. අපේ හිත මේ පහ ඔස්සේ නිතර නිතර මොකද වෙන්නේ? දුවදරුව ගැන කල්පනා කරනවා, රැකී ආරක්ෂා ගැන කතා කරනවා, යාළු මිත්‍රයෝ ගැන කතා කරනවා, ක්‍රිකට් ආදී දේ ගැන කතා කරනවා. උයන පියන ආහාර ගැන කතා කරනවා, කාලගුණය ගැන කතා කරනවා, දේශපාලනය ගැන කතා කරනවා. එහෙමනම් පින්නතුනි ලෝකේ ඔතන තියෙන්නේ අපි. ලංකදීප දිවයින ආදි පත්‍ර ගැනත් කතා කර කර ඉන්නේ. සම්පූර්ණ අපේ ජීවිතේ ගොඩනැගිලා තියෙන්නේ මෙච්චරකින්. එතකොට මෙන්න මේ රූප ශබ්ද ගන්ධ රස පහස ගැනත් කල්පනා කර කර මේ හිත තියාගන්න පුළුවන්. ඔබට හොඳම උදාහරණේ තමයි ওই ළමයිට අර ටච් ෆෝන් එකක් වීඩියෝ ගේම් කම්පියුටර් වගේ අරන් දෙන්න. කොළුව උදේ 8ට කාමරයට ගියාද රෑ 9 වෙනකන් කාමරේ. කිසි කරදර නැහැ. යාළුවෙක් හම්බෙන්න සෙල්ලම් කරන්න ඉස්සර තිබුණනේ අපිට ඒවා. ඒ මුකුත් නැහැ. අර වීඩියෝ ගේම් කියන ඒවත් එක්කිනු. එහෙනම් මේ කොළුව කාමරෙන් එළියට එන්න ඕනේ, නාන්න කරන්න ඕනේ, අසවල් තැන යන්න ඕනේ, අසවල් දිහා යන්න ඕනේ කියන කිසි කරදරයක් තියෙනවද? නැහැ. පැය ගානම ඉන්නේ නැද්ද අර කාමරේට වෙලා? එහෙනම් මෙතන එකඟකමක් නැද්ද? ඒ කාග්‍රතාවයක් නැද්ද? තියෙනවා. කුමක් ඇසුරු කරන්ද? ඇහැට පේන රූපය ඇසුරු කරා. අන්නේවට කියන මිත්‍යා සමාධි කියන. කාමච්ඡන්දේ මුල් කරගෙන හිතේ ඇති වෙන ඒකාග්‍රතාවය. ඊළඟ එක තමයි ද්වේෂය.
ඔබ දන්නවා ඇති රූප ශබ්ද ගන්ධ රස පහස තියෙන අපි අකමැති කැමැති නොවන ගැටෙන මම මේ ඔබට තේරෙන්නයි මේ උදාහරණ කියන්නේ සමහර වෙලාවලට අම්මා තාත්තත් එක්ක රණ්ඩු වෙනවා රණ්ඩු වෙලා මොකද කරන්නේ දැන් පහුවෙන්ද දුව ආදරු ඉස්කෝල වලට යවන්න ඕන අම්මා මොකද කරන්නේ නැගිටින්නේ ඇයි ඒ තාත්තව රිද්දවන්න ඉපේ වෙනද උදේ නැගිටලා තේ හදනවා අතු ගන්නවා කැම්ප පාසල් ටික හදලා දෙනවා අර දුවගේ හරි කොණ්ඩේ ගොතනවා ඊට පස්සේ ඇඳුම් අඳවනවා ඒ ඔක්කොම කරනවනේ අද නෑ ඇයි ඒ මගේ අගේ දැනෙන්න ඕනේ මේ මිනිස්සුන්ට වකුටු වෙලා ඔහොම නිදන් ඉන්නවා තාත්ත කෑ ගහනවා මොකද කරන්නේ මේ දරුවන්ට තේ ටික හදලා දෙනවා කියලා කෑමටි මේ ඉස්කෝලේ දැන් වාහන එනවා ළමයි ගෙනියන්න කියන්නේ නැද්ද කියාදී ගාගෙන ඉන්නවා ඊට පස්සේ ඇයි කතා කරන්න බැයිද ගොළුද අහනවා එතකොට මොකද වෙන්නේ ගාන සද්ද නැති වෙන ඒ අවසන්න දැන් පටිගිනි මේද තියෙන්නේ ද්වේෂේ මේ ද්වේෂෙත් එක පෑ ගණන් ඉන්නේ නැද්ද පෑ ගණන් නෙමෙයි පිනුතුනි දවස් ගණන් තියන් ඉන්නවා එකට එක කිරිල්ල දවස් 2 3 4 සමාදානයකට පත් කරගන්නේ බොහොම අමාරුයි එහෙම නැද්ද එහෙනම් පිනුතුනි ද්වේෂෙත් එක්ක ඉන්නේ නැද්ද පෑ ගණන් තේරෙන්නේද එහෙනම් අන්න ව්‍යාපාදයේ මුල් කරගෙන හිත තියන් හිටියා ඒකත් අකුසලයක් මුල් කරගෙන හිතේ එකක ඕවා වඩන්න පුළුවන් අනිත් ඒවත් පුළුවන් වෙන්න ඕනේ ඊළඟට තමයි පින්නතුණි තීන මිද්දය පැය 24න් පැය 20ක් නිදා ගන්න පුළුවන් ඇත්තු නේද ඉන්නෝ මම මේ කියන්නේ මටම අදාළ උදාහරණයක් මට මතකයි ඕ ලෙවල් කරලා විභාගය වුණාට පස්සේ කරන්න දෙන්නේ උදේ 8ට මම නිදා ගන්නෝ 10 වෙනකන් නිදි අම්මා මොකද කියන්නේ නෑ මුල් දවස්වල අම්මා ඉතින් ආවම මට තේ එකක් ඕනේ කිව්වම එලාට ඉතින් තේ එකක් හදලා දෙනවා කිසි කරදරයක් නෑ මට තේරුණා මට එච්චර නිදා ගැනීම හැකියාවක් තියෙනවද කියලා ඒ කාලේ එච්චර නිදා ගන්න පුළුවන් එහෙමයි නැද්ද ඒතර පින්නුතුනි මං ගිහි කාලෙකක් කිව්වේ ඒතර මොකක්ද පින්නුතුනි සමහර අය නැද්ද අලසකම නිදිමත කියන කාරණෙත් එක්ක පෑ ගණන් ඉන්න පුළුවන් අය ඉන්නවා එතකොට ඒකත් එකකම තවත් අය ඉන්නවා පින්නෝතනිය හොඳට වාඩි වෙලා ඉන්නවා ඉද්ද ගැහුවා වගේ හොඳට ඉන්නවා බිත්තියට හොඳට හේතු වෙලා කනුවට හොඳට හේතු වෙලා ඇස් පියාගෙන බුදුගුණ භාවනාව පැය භාගයයි ධර්මදේශනාව පැය එකමාරයි ඒත් ඉන්නවා හෙලවෙන්නේ ඇසුත් පියාගෙන අත් දෙකත් එක විදියට තියෙනවා පොඩ්ඩක් කටනම් ඇරිලා තියෙන්න පුළුවන් ඊට පස්සේ පැය දෙකකට පස්සේ කවුරු හරි උපාසිකාවක් කියනවා බුදුසමන්ද වැඩසටහන ඉවරයි අක්කේ නැගිටහන් දැන් සමාධිය ඇති ඇයි ඉද්ද ගැහුවා වගේ හිටියනේ පෑ ගාන මෙච්චර හොඳට බණ අහලා අක්කේ නැගිටහන් නැගිටාගෙන ගාන අක්කේ මොකද උනේ නුඹට කියලා අහන උදේ ආව හේතුණා බුදුසමන්ද 4යි දැන් වැඩසටහන ඉවරයි දැන් අස්පස් කරන වෙලාව අක්කේ මොකද කියලා අහන කියනවා නංගියේ මම හිටියා මිලෝ දෙයක් දැවුන්නේ කියලා. ඒ ඇයි අක්කේ ආකින්චඤ්ඤායතනේද? මන්නම් දන්නේ. හැබැයි මමත් හිටියා බණක් ඇහුන්නේ. කිසි දෙයක් දැවුන්නේ. මේ කාලේ ගත වුණා මට දැවුනේ නෑ කියලා. මොකද්ද වෙලා තියෙන්නේ? නිින්ද ගිහිල්ලා. පින්නතුන් එතන සිහිය නෑ. භාවනාවේ වැදගත්කම තමයි පින්නතුනි භාවනා අරමුණ හොඳට දන්නවා සිහිය තියෙන නිසා ගොඩක් අය කියන එහෙම එහෙම සමාධියක් ගැන කියන ඒක පුරුදු කරන්න එපා ඒක හුරු වුණාට පස්සේ දිගට දිගට හුරු වෙනවා එතන පින්නතුනි වැඩෙන්නේ නිදි මතක් තේරෙනද අන්න තීන මිද්දේ හිත එකඟ කරන් ඉඳලා පැය ගන්න ඒක මිච්ඡා මිච්ඡා කියන්නේ වැරදි කියන එකයි මිත්‍යා සමාධියක් තේරෙනනේ කියා දෙන එක ඊළඟ එක තමයි විසිරීම පසුතැවීම සමහර අය මොකද කරේ මට මෙහෙම වුණා ඇයි මට හිම වුණේ කොච්චර කරුණ කිව්වත් හරියන්නේ උහි කල්පනා කරන ඉස්කෝල වලට ගිහිලා දරුවෝ සමහර දේවල් එක්ක ගෙවල් දොරවල් දෙවිත පන්තියට වෙලා ඔහේ ටීචර් පාඩම් ගන්න මෙහා බලාගත්තද බලන් ඉන්නවා එහෙම නැද්ද හිතේ විසිරීම පසුතැවීමත් ඒකත් මිත්‍යා වැරදි සමාධිය ඊළඟ සමාධිය තමයි සැකය සැකය ඔස්සේ විවිධාකාර විදියට සැකයේ තියෙන තුනුරුවන ගැන බාහිර දේවල් ගැන මොකද කරන්නේ මෙතන වාඩි වෙනවා මෙහෙම එබිල බලනවා ඉස්සරහා ගෙදර දිහා අර උන්දා මොනවා හරි අපිට කරන්ටද මේ හදන්නේ
සැකය මේ වහල කඩන් වැටි දන්නේ අකුණු ගහන වෙලාවට එළියට යන්න හොඳනේ අකුණු මට වදීද දන්නේ එහෙම නැද්ද බස් එකේ යද්දි බස් එකෙන් ඇදගෙන වැටිද දන්නේ ඒක ඇත්තක් කියලා හිතාගෙන ඉන්නේ සැකය ඒතර මේක වඩනෝ ඊට පස්සේ මේක බලවත් වෙනවා සිතේ ඊට පස්සේ බේත් ගන්න වෙනවා ඇයි සිතවිලි සිතන විදිහට පින්නොතන මේ රූපේ වෙනස් වීමක් වෙනවා මේ කිමිකලි වෙනස් දැන් ද්වේෂය ආවම හෝමෝන් එකක් අපේ ඇති වෙන්නේ මොකද්ද ඒකට කියන්නේ एड्रिनलिन तो मुका नहीं माता के नया पीन ये मेका ऐतिहन वाणी दे वाइद्यूर दिन होमो निर नहीं एक हिंद द्वेषी राहतान वहां से लटी वाणी ऐतिविन्ने रागे मूल कर शारीरिक विनस्वी उपदीन्ने ये होमोनल क्रियाकारित्व ने ऐ एक प्रहीन भी मतुल एक नय किए नु देशना व्यतीयन देशना व्यतीयन इधर आप तेरुंगांडो ने मे सीत वैरदीपैत कल्पना अखलोत අහකට මෙන හොද්දට ඉන්න මිනිසුන්ට එහෙම මානසික ප්‍රශ්න ඇති වෙන්නේ ඊට පස්සේ බේත් පෙති දීලා මේ අර අර කිමිකල් එක බැලන්ස් කරන්න ඕනේ අඩු එක දීලා එහෙම බැලන්ස් කරා එතකොට හරියනවා ඉතින් බැලන්ස් කරා හිටියා නම් ඉවරයිනේ හිත නේද ඒවට මේව දැනගන්න ඕනේ මේ බාන්න මේ බුදුරජාණන් වහන්සේ කියා දෙන දේවල් මේ නීවරණ බලවත් වුණාම ඇති වෙන මානසික ප්‍රශ්න මෙව්වා මේ සිතක ඇති වෙන දේවල් එතකොට පින්නතුනේ සැකය. ඒක සැකය මුල් කරගෙන හිත පවතිනවාද ඒකට කියන මිත්‍යා සමාධි. එහෙනම් ඔන්න ඒකට කියන මිත්‍යා සමාධි. එතකොට මේ ආවරණ නීවරණ වහනවා. ඊට පස්සේ නිවනට නිවන වහන්නේ මේ නීවරණ පහෙන්. අපි ඉන්නේ නීවරණ සහිත මේ ලෝකෙක මේ මනුස්ස ලෝක කාම ලෝක. මේ හරි අමාරුයි මේ මේකෙන් ගලවලා හිත ගන්න භාවනාව මේ හදලා ගන්න මේ ඇත්ත දකින්න. ඒකනේ සමාධියක් අපි වෙනම වඩන්නේ. ब्रह्म लोक हिम प्रश्न अग्ने नीवर्ण इतने हिम बलवत्ने इतन तीन तेन अन्य ब्रह्म लोक एक लेसी धार्मिक अवबोधकर इतने मान्य बलवत् ब्रह्म लोक बलवल ऐ बाले आदि गुड़ाद्य बल तीन नि हरि इतकोट पिन्न तीन सम्मा समाधि के लिखिया मुखाग्द मिच्छा समाधि अर नीवर्ण एक हित कर गणी मर मंकी कारणुपह सम्मा समाधि के लिखिया पिन्न तीन मैत्रिय ඊට පස්සේ ත්‍යාගී අර විසාකාව සමාධි වඩන්නේ සීලය මෙනෙහි කිරීම බුද්ධානුස්සති ධම්මානුස්සති සංඝානුස්සති ඊට පස්සේ මරණානුස්සති ඊට පස්සේ ආනාපාන සති පිළිකුල ධාතු මනසිකාරේ වේදනානුපස්සන චිත්තානුපස්සන ඊට පස්සේ චතුරාර්ය සත්‍ය විමසීම මෙව්වා එතකොට ওই කසින භාවනක් තියෙන. එතකොට මේ භාවනාවක් තුල या हित एक मनसट गण अरमुन मुखक वेन्डो निद कुशल सहगत वेन्डो यदा कुशल सहगत अरमुने हित एक ऐ एक विसरीमट प्रतिविरुद्ध दे हदन्नोन खुमकट प्रतिविरुद्ध दे पिन्नोतनी विसरीमट विरुद्ध दे मुखाद नविसरुनु भव नविसरुनु भव किल कियानी मुखाद एकंग खम විසිරෙන්නේ මොකක් එක්කද රූපෙත් එක්කනම් හිත රූපෙන් මුදවන්න ඕනි. ශබ්දෙත් එක්කනම් හිත විසිරෙන්නේ ශබ්දෙන් මුදවන්න ඕනි. ගඳ සුවඳ රස පහසත් එක්ක හිත නොයා හිත එක අරමුණක තියාගන්න ඕනි. ඒකනේ අපි භාවනා කරද්දී වාඩි වෙලා ඇස් දෙක පියාගෙන කරන්නේ. වාඩි වෙලා පමනක් නොවේ මේක වඩන්න තියෙන භාවනාව. මම ඒක ඉදිරියේදී කියා දෙනවා. හොඳට අහගන්න. ඒතර මේ කුසල් සහගත අරමුණක හිත ඒකාග්‍රතාවයට මොකක් කියලාද කියන්නේ සම්මා සමාධි අර නීවරණ සහිත බවක් එක තියෙන හිතේ එකඟකමට මොකක් කියනවද මිත්‍යා ඒවා බුදුරජාණන් වහන්සේ අගය කළේ නෑ මිත්‍යා සමාධියේ දුගතියන්ට මුල් වෙන කාරණයක් ඕසෝ ඉගැන්වි හිම එකක් අර සුද්ධික් ඉන්දියන් කාරේ গোল্ডන් ටන්ද මොකද්ද කියලා කියන්නේ යාට ඉන්දියාවේ මොකද්ද මේ රත්තරන් දිව කියලා කියන්නේ යාට හරි කතිකත්වයක් ඊට පස්සේ කාමයේ ගැන කතා කරනවා භාවනාවත් කතා කරනවා ඕසෝ इतन मिनसु हव्यच्छ दल तीव्रने दिखिया दीन हरि इतना मे मिथ्या सामधि वो दनगत्ता सम्मा सामधि की आने मुखा दिखे लनगत्ता इट पास पिन्न दंग खाने तम लोकोत्तर सामधि सह लौकिक मुखाद मे लोकोत्तर सह लौकिक सामधि की आनी दंग उपगे प्रश्न कहान
බෝසතාණන් වහන්සේලා සංසාරේ කරුණාව මෛත්‍රිය පාද කරගෙන සමාධිය උපදවන්නේ නැද්ද? උපදවනවා. කසීන උපදවන්නේ නැද්ද? උපදවනවා. ඒ බෝසතාණන් වහන්සේ පෙර සසරේ උපද්දවන මේ සමාධී ලෞකික සමාධිද ලෝකෝත්තර සමාධි? ලෞකිකයි. ඇයි ලෞකික? එහෙනම් මේක වෙන් කරනවා මෙන්න මෙහිම. ලෝකෝත්තර කියලා කියන්නේ ඍජුවම නිවනට අංගයක් කියන එකයි. මොකක්ද? එහෙනම් ලෝකෝත්තර සමාධිය කියන්නේ සෝතාපන්න කෙනාගේ සමාධිය. සකදාගාමි කෙනාගේ සමාධිය. අනාගාමි කෙනාගේ සමාධිය. රහතන් වහන්සේගේ. ඒ සමාධිය. තේරුණාද කියලා දෙනවා. එතකොට එහෙමනම් අනිත් අය දැන් ඔබත් සමාධිය වඩනවා වෙන්න පුළුවන් බුද්ධානුසය සීලානුසතිය. හැබැයි සෝතාපන්න නෑ. සංසාරේ යන්න බැරිද? අර බුදුගුණ වැඩීමේ භාවනාව මෛත්‍රී වැඩීම භාවනාවට සැප විපාක සංසාරේ ලබා දෙන්න බැරිද? පුළුවන්. නිවන කරා ගියාද? නෑ. ඒ හින්දා සමාධිය බෙදෙනවා ලෞකික සහ ලෝකෝත්තර. අපි උපදව ගන්න ඕනේ නම් මොකද්ද? ලෝකෝත්තර. ඒකට ලෞකික සමාධිය උපකාර වෙනවද නැද්ද? වෙනවා. එතනින් තමයි පටන් ගන්න තියෙන්නේ. තේරුණා නේද කියා දෙන එක? ඒ වගේම තමයි පින්තුතුනි මේ සමාධියේ තුල තියෙනවා මොකක්ද? යම් ආකාරයක දැන් මේ සමාධිය වඩද්දී සමාධියේ ඒ වෙනස්කම් අනුව යම් යම් වෙනස්කම් ගැන කියා දෙනවා. මං හිතනවා පින්වතුනි ඊ ටික කියා දෙන්න මත්තෙන් ඔබට සමාධිය ගැන, ඒ කියන්නේ ධ්‍යාන ගැන පොඩ්ඩක් දැනගත්තොත් හොඳයි කියලා. මොකක්ද පින්වතුනි? දැන් අර ලෝකෝත්තර සමාධි කියන්නේ ආර්ය සමාධියක්. ඒ කියන්නේ අත්හැරීම් මුල් කරගෙන උපදවන සමාධියන්නේ. දැන් පින්වතුනි අපි ධ්‍යාන කියන්නේ මොකක්ද කියලා අඳුන ගන්න ඕනේ. ඊට පස්සේ අපි ඔයෙදී ඉගෙන ගන්නවා මොකක්ද මේ සමාධි කුසලතාවය කියලා එකක් තියෙනවා. සමාධි කුසලතාවය කියලා කියන්නේ ඒ ධ්‍යාන අංගාදී ධර්මතා එයා හොඳට දැනගන්න. සමහරවිට සමාධි ඉපදිලා හාමුදුනේ ඇඟක් පතක් දෙන්නේ හොඳට සිහියෙන් ඉන්නවා මෙහෙම තියෙනවා. මොකද්ද හාමුදුනේ වෙලා තියෙන්නේ? අර නිදිමත එක නෙමෙයි අහන්නේ. එයා දන්නේ මේක ධ්‍යානයක්ද? මේ මොන සමාධියද? උපචාරද? අර්පණාද? නේ? බය වෙන්න එපා පින්නතුනි වචනවලට නා. ඒ ඇයි? සාමාන්‍ය අම්ම කෙනෙකුව කිසි දෙයක් දන්නේ කියමුකෝ. මේ අම්මා වාඩි වුණා මෛත්‍රී වැඩුවා. මේ අම්මා වාඩි වුණා පිළිකුල වැඩුවා. මේ අම්මා වාඩි වුණා ආනාපාන සතිය වැඩුවා. වැඩින් නැද්ද සමාධි? හොඳට හිත පිහිටියොත් පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන ලබන්න බැරිද? පුළුවන්. ඔය කියන උපචාර අර්පණා නැද්ද? නොදන්න වුණාට වැඩිලා නැද්ද? වැඩෙනවා. පින්වතුනි වචන වලට බය වෙන්න එපා. ඔය උග්ඝානිමිත්ත පටිභා කියලා කතා කරනවනේ, බය වෙන්න එපා. අපි වචන පාවිච්චි කරන වෙන්න පුළුවන් මෙහෙම මෙහෙමයි මෙහෙම කියලා. අපි වචනෙට බය වෙලා මගේ අම්මිය කියලා හිතෙන්න පුළුවන්. බය වෙන්න එපා පින්වතුනි. වචනියේ නිමේ වැදගත්කම තියෙන්නේ වැඩිමේ. දැන් බාණ්ඩකෝ විසාකා වඩපු ලස්සන හිමින් සැරි තියුණා නේද? දැන් ඔබට ඒ ධ්‍යාන ගැන කියා දෙන්න කලින් පින්වතුනි දැන් අපි කියනවා මෙහෙම. ඒ තමයි සමහර විට ඔබ අහලා ඇති මේ මොකද්ද සමාධි නිමිති කියලා එකක්. අහලා තියෙනවද? ආ ඉස්සර නමෝ බුද්දාය වැඩසටහනේ යද්දීම නේද? අහනෝනේ අර මහත්යනේ. බය වෙලා යන්න පුළුවන් මේ වචන වලට. බය වෙන්න එපා. මං කියන්නම් පින්වතුනි කිසි කලබලයක් ඇති කරගන්න එපා. වචනේ නිමේ තියෙන්නේ. ඒව අහුවම තමයි බය වෙන්නේ. මේ භාවනාව කරගන්න අමාරු එකක්ද? අති භයානක දෙයක්ද? බය වෙන්න එපා. පින්වතුනි මේ අර ධ්‍යාන ගැන කියා දෙන්න කලින් සමාධි නිමිති. සමාධි නිමිත්තක් කිව්වහම පින්වතුනි හරි සරලව මෙහෙම තේරුම් ගන්නට. හරි සරලව තේරුම් ගන්නට.
මෙහෙම හිතන්නකෝ පොඩි දෙයක් පොඩි දෙයක් පොඩි දරුවෙක්ට කියනවා ඉස්කෝලේ ගුරුතුමී කියන පුතේ හෙට එද්දි අන්නාසි ගෙඩියක් ඇඳන් එන්න ඕනේ පාට කරන් එන්න ඕනේ කියලා ඔබට කියනවා පොඩි දරුවා මොකද කරන්නේ ලොකු බෑග් එකක් අරගෙන වතුර බෝතලෙ තෙල්ලන් ගෙදර ඇවිල්ලා කල්පනා කරයි ඇයි පුතේ මොකද ටීචර් කිව්වා මට අන්නාසි ගෙඩියක් ඇඳන් එන්න කියලා ඉතින් අඳිනවා කියනවා මට බෑ කියන ඇයි මට මතක නෑ කියලා අන්නාසි කොහොමද කියලා මතක නෑ කියන ඒ කපටිකමට වෙන්න පුළුවන් කියන්නේ අන්නාසි කන්න ආසාවෙනි ඊට පස්සේ අම්මා කියනවා හරි බය වෙන්න එපා අන්නාසි ගෙඩියක් මං අර අතන එහා වැටේ තියෙනවා එහා වැටගාවට යන්නේ වැටගාව එහා පැත්තේ අන්නාසි පැලයක් තියෙනවා ඒ අන්නාසි පැලේ හොඳ අන්නාසි ගෙඩියක් හැදිලා තියෙනවා බලන් එන්නකෝ කියලා කියලා දැන් පොඩි එකා එතෙන්ට යනවා පුංචි බබා එතෙන්ට ගිහිල්ලා වැටින් බලනවා මොකද්ද බලන්නේ අන්නාසි ගෙඩිය දැන් කහ ගැහිච්ච ගහක් උඩ ගෙඩිය මොකද කියන්නේ එහෙම නේ කියන්නේ ඒ වගේ අර අන්නාසි ගෙඩිය දැන් දැක්කා මියා හොඳට බලා ගන්නවා බලාගෙන දැන් ගෙට එනවා අම්මහන දැන් මොකද මතකද ආ දැන් මතක දැන් අඳින්න බැරිද ඔයාට දැන් පුළුවන් කියනවා මියා දැන් චිත්‍ර පොත අරගෙන පැන්සල් අරගෙන පාට කූරු ටික අරගෙන වෝටර් කලර්ස් ටික අරගෙන මොකද දැන් කරන්නේ අන්නාසි ගෙඩිය අඳිනු දැන් එතකොට මෙයා අර අන්නාසි ගෙඩියේ මතකය සටහන නිමිති ගත්තද නැද්ද ඇහින් ගත්තේ දැන් චිත්‍රය අඳද්දි හිතින් මතක් කර කර නිමිති මේ පොඩි බබා අඳින්නේ ආන්න වැඩි පින්නතු එහෙනම් මේ සමාධි නිමිති කියද්දී සමාධිය වඩන්න අපි උදව් කරගන්න දේවල් තියෙනවනේ මොනවද දැන් අපි දැන් නවසීවතිකේ ඉස්සර භික්ෂුන් වහන්සේලා සොහොන් වලට යනවා සොහොන් වලට ගියාම මිනිය තියෙනවා දවසක් දෙකක් ගත වෙලා නිල් වෙලා ඉදිමිලා භික්ෂුව ඒක දිහා බලන් ඉන්නවනේ ඉදිමිලා නිල් වෙලා ඊට පස්සේ එයා කල්පනා කරන මගේ ශරීරයත් මේ ස්වභාවයටපත් වෙනවා මලකුණ යම්මාකාද මේ ශරීරයත් ඒ ආකාර ස්වභාවයටපත් වෙනවා කියලා මේ ශරීරය ඇත්ත දකින්න මහන්සි ගන්නවනේ තව දවස් ගාණක් ගියාම පණුව ගහලා කටවල් ඇරලා ඇස් වලින් කන් වලින් ඕජාව වැක්කිනු. තව දවස් ටිකක් ගියාම කපුට ඇවිල්ලා මේ ඇහැට අණිනවා ඇහැ උගුල් වල ගන්නවා. උකුස් ඇවිල්ලා එහා ඇහැට අණිනවා මෙහෙම ඇදලා ගද්දි අර නහර වැල් වයර් එක වගේ ඇදිලා එනවා. ඊට පස්සේ බඩවල් වලට කොටන බල්ලු ඇවිල්ලා අතපය ඇඟිලි ඇදගෙන ගිහිල්ලා ඒ තැන්වල දහනවා. ගමේ ගොඩ හිටපු ලොකු මහත්ෙක් වෙන්න පුළුවන්. ලොකු උගතෙක් වෙන්න පුළුවන්. සිගන්නෙක්ගේ වෙන්න පුළුවන්. දැන් සිගන්නාගේ තර ලොකු මහත්තයාගේ මලමිනී ටික ඒකට කලවම් වෙලා පණුව කනවා එකටම. තව කාලයක් ගියාම මොකද වෙන්නේ? ඔන්න ඇට සැකිල්ල. ඊට පස්සේ බලන්න පින්වතුනි, ඒවයේ කූඹි ගුල් නැද්ද දැන් කන් ඇතුලේ, ඇස් ඇතුලේ සත්තු කූඹි ගුල් හදාගෙන වීයෝ බැඳගෙන ඉනෝ. ඇත්තද නැද්ද? එතකොට මේ අමුසොහොනට ගිහිල්ලා පින්වතුනි අර සටහන ගන්න අරගෙන භික්ෂුව වාඩි වුණාට පස්සේ ඒ නිමිත්ත සටහන හොදට තියෙනවා. ඒකට යා භාවනා අරමුණ කියන එක නේද තියෙන්නේ. තේරුණිද? එහෙම නැත්නම් පිළිකුල වඩද්දි කෙස්, ලොම්, නියපොතු, දත්, සම, මස්. දැන් මුලින් මතක් කරද්දී අපි ඔකට ලස්සනට මතක් වෙලා ඉන්නේ නෑනේ. ඔක හොඳට පුරුදු වෙච්ච කෙනාට කෙස් කියද්දී හොඳට මතක් වෙනවා. ලොම් නියපොතු කියන්නේ පහසුයි අරමුණ. අරමුණේට ගන්නත් ලේසි හිතට මතකෙත් තියෙනවා. තේරෙන නේද කියා දෙන එක? එතකොට මේ වගේ එයා මේ භාවනා අරමුණ තේරෙන නේද? එතකොට මේ භාවනා අරමුණ හොද්දට හිතට පුරුදු කරන් කියන එකයි කියන්නේ. තේරෙන නේද? ආනාපාන සතිය. එහෙම නැත්නම් වෙන මෛත්‍රී ආදී දේකට හොද්දට යාට මොකද වෙන්නේ? මේ අරමුණ හොද්දට ප්‍රකට කරන් ඉන්නවා. තේරෙන නේද කියා දෙන එක? ඊට පස්සේ ඕවා තමයි පින්නතුනි ඔග්ගහා නිමිත්ත පටිභාවනේ ඔය එක එක ඒවා කියනවනේ. දැන් ඒ කියන්නේ පින්වතුනි අර අර නිමිත් අර හොඳට එයාගේ හිත ප්‍රකට නැහැ. නමුත් යම්මාකාරයක බලවත් ප්‍රකට වීමක් තියෙන්න පුළුවන් මුල් අවස්ථාවල. ඒක කියන ප්‍රාථමික අවස්ථාව එකක්. ඒකට තමයි ඔය පාවිච්චි කරන වචනේ මට මතක උග්ඝහ නිමිත්ත කියන පටිභාග නිමිත්ත කියලා ඊට පස්සේ කියන්නේ හොඳට ඒ භාවනා අරමුණ ප්‍රකට නිසා. ඕව තමයි. ඉතින් ඕක ඔය වචන දෙක නොදන්න උනාට පිළිකුල භාවනාව හිතට අරගෙන පාඩුවේ හොඳට කෙස්ලොම් කියලා වඩන්න. ඔය වචන දෙක නැති වුණාට, ඔවා දන්නේ නැති වුණාට හොඳට හිත පිහිටල වැඩිලෙයි.
තීරණා නේද කියා දෙන එක. හා හරි. එතකොට මේ භාවනාවක් හිතට අරගෙන දැන් බං පේනව නේද අපේ හිතටනේ මේක ගන්නෙ. දැන් කුසල් අරමුණක් ගත්ත. දැන් හොඳට අහගන්න. අපි හිතමු පින්වතුනි එයා භාවනාවට තෝරගත්තා කියලා අපි හිතමුකෝ පිළිකුල. එහෙම නැත්නම් මෛත්‍රී වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බුදු ගුණ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සීලානුසති වෙන්න පුළුවන්. දැන් එයා තීරුම් හදා ගන්න උනේ කරදරයක් නැති පරිසරයක්. පැයක් දෙකක් ඉන්න පුළුවන් බාධා නැති ගෙදර එක්ක ගෙදර දොර වැඩ කටයුතු ටික ඉක්මනට කරන්න. මූලික අවස්ථා ටික කරලා දුවදරුව හිට මෙහෙට වෙන වෙලාවක් ඉස්කෝලේ ගිය වෙලාවක ඒ වගේ වෙලාවක් හරි කමක් නෑ. පැයක් ගණන් එක්ක උදේ නැගිටලා. හොඳේ පැයක් විතර ගන්න. අරගෙන හොඳට හරිබරි ගහලා හොඳට වාඩි වෙලා අත් දෙක මෙහෙම තියාගන්න අත් දෙක අතපය අර තියන්නේ ඇඟ අර නිකන් ඇඟිනුත් ඕනේ නිකන් විවේක පාඩුවක් තේරෙනවද අත් දෙක මෙහෙම දික් කරන් හිටියොත් භාවනා කරන්න ලේසිද අර සරඹ කරන්න හැයි අත් දෙක කොහොම දික් කරන් ඉන්නවා ටිකක් වෙලා යද්දි රිදෙනවනේ හිතට අපහසුයක් කි තේරෙනවද කියා දෙන එක එහෙම නෙමේ අර කය තියෙන්න ඕනේ සැහැල්ලුවකින් කය බාධාවක් නොවන විදිහට මේ අත්පය තියාගන්න මේකයි අර දන හිසටෝ මෙහෙම අත තියාගන්න ඒකයි ඊට පස්සේ අර හුස්ම වැටෙන විදිහට හොඳට දැනෙන විදිහට පෙනහල්ල හොම හොඳට හිටින්න කොන්ද කෙලින් තියෙන්න ඕනේ තේරෙනනේ කියා දෙන එක ඊට පස්සේ අලසකම නැති ස්වභාවය තියෙන්න ඕනේ තේරෙනේද පොඩ්ඩක් කාමරේ එළිය ගතියක් තිබ්බොත් හොඳයි මොකද භාවනාව හුරු නැති කෙනා අඳුරට ගිය ගම නිදිමත ඉන්නේ ඇයි කලවර වැටෙදී අපි නිදාගන්නනේ හුරු වෙලා තියෙන්නේ පොඩි එළියක් තිබුණට කමක් නැහැ ඊට පස්සේ ඇස් වහගත්තාම යාට එළියේ හින්ද පේන්න පුළුවන් නිකන් භාවනාව හින්ද ඔක්කොම එළිය වෙලා වගේ. අපින් ඇවිල්ලාන හාමුදුරුනි භාවනා කරා හරිය එළියක් මතුණානි. ඔබ බලන්න මෙහෙම දැන් ඇස් වහගෙන බලන්න බාන්නේ මේ එළිය ඔබට දැනෙන්නේ නැද්ද? මුලින්ම හොඳ භාවනා කරන්න කලින් ඇස් වහගෙන අර ලයිට් එකේ අරවා මේ එළියත් එක්ක Tamanට දැනෙන ස්වභාවයක් තේරුම් ගන්න. ඒතකොට නිකන් මේක අද්භූත දෙයක් වෙන්නේ. ඒතකොට එයා දන්නවා මේ ලයිට් එකේ එළිය. හඳේ එළිය ජනේලෙන් ඇවිල්ලා කාමරෙට ඒකින්ද මේ ඇස්වල එළියක් එන්නේ භාවනාවෙන් වැඩිච්ච එකක් නෙවෙන්න පුළුවන් ඒක තේරෙන්නේද මේව හොඳට තේරුම් ගන්න ඊට පස්සේ හොඳට වාඩි වෙලා අපි හිතමු පින්වතුනි එයා ගත්තාය කියලා ඉවරලා පිළිකුල් භාවනාව යටිපතුලෙන් උඩ කෙස් රොඩෙන් පහළ හමකින් වට වෙච්ච බත්මාළු පිනිවලින් හටගත් මේ ශරීරයේ තියෙන පිළිකුල් වූ අපවිත්‍ර වූ දේවල් මොනවද ඒ හිස මුදුනේ තියෙනවා කළු පාට හුරු පැහැයෙන් යුක්ත හන්තට්ටුවක් උද හැදිච්ච ගස් වර්ගයක් කෙනෙකුගේ සුදුයි කෙනෙකුගේ කළුයි තව කෙනෙක් කළුයි සුදුයි තව කෙනෙකුගේ තඹ නේද ඊට මේ කෙස් පිච්චුනොත් පුළුටු ගඳින් යුක්තයි අපිරිසිදුයි හිස්සොරි ආදීදී හැදෙනවා අන්‍යා බලනවා කෙස් පිළිකුලයි පිළිකුලයි හොඳට ඒ සටහන උන් වඩද්දි වඩද්දි හොඳට ඒක මතක් වෙලා අර සමාධි නිමිති කියන ඒවා ගන්නට ඒ බය වෙන්න එපා අරමුණ ඒ සමාධිය ඇති වෙන ඒ දේවලු තියාට පස්සේ අඳුර ගන්න පුළුවන් මේ විදිහට කෙස් ලොම් නිය දත් සම් මස් නහර ඇටකටු ඇටමිදුළු වකුගඩු හදවත අක්මාව කුඩා බඩවල මහ බඩවල අසෝචි හිස් මොලේ පිත සෙම සැරවලේ දහදිය තෙල් මන්දා නේද ඊට උරුණු තෙල් මූත්‍රා මේ ඔක්කොම දැන් හොද්දට මුලින් ඉඳන් අගට හොද්දට මතකයි නැවත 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 මේක මෙනෙහි කරනවා දැන් තේරුණානේ කියා දෙන එක එතකොට පින්නතුනි අපි භාවනා කරන්න වාඩි වුණාම භාවනා කරන්න මේ හිතට ප්‍රයෝජනයක් ගන්නවා විතක්ක ਵਿਚාරි මොකක්ද මේ විතක්ක ਵਿਚාරී කියන්නේ මෛත්‍රී භාවනාවක නම් ඔන්න මාතෘකාවක් ඉමු මාතෘකාවක් දීලානේ අපිට රචනයක් ලියන්න කියන්නේ අපි ඕන සමහර විශ්වවිද්‍යාල ਵਿਚාරයක ਵਿਚාරයේ මේක ਵਿਚාරය කරන්න ඉගෙන කියන්නේ විස්තර කර කර කරුණු පෙන්වන එකනේ පෙන්වතුනේ මෛත්‍රී භාවනාව නම් අපි මෛත්‍රීට හිතලන්න ඕනෝ දැන් ඔබ ඔහොම ඉන්නෝ ඔබ ඉදදී ඔන්න එකපාර ඔබට කියනවා බුදු ගුණට හිත ගන්න දැන් ඔබ හිත ගත්තේ නැද්ද බුදුගුණට මාගේ ස්වාමි බුදුරයන අරහං වනසේක සම්මා සම්බුද්ධයි විජ්ජාචන්න ආන තෙවනිද ඒක මානසිකව එන්න විතර්කයක් ආ ਵਿਚාරය කියන්නේ නැවත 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 එහෙම මෙනෙහි කරනවා දැන් එමුනම් මෛත්‍රිය බුදුගුණ පිළිකුලේ වේවා ඒ අරමුණම නැවත නැවත මෙනෙහි කරන එන විතක්ක
විචාරී තියෙනු. දැන් විතක්කේ තියෙනවා විචාරී තියෙනවා භාවනා අරමුණේ හිත තියෙනු. භාවනා අරමුණේ තුල මෙහෙම හිත දිගට තියාගන්න ඉතින් තියෙන්න ඕනේ මොකද්ද? සිහිය. මොකක්ද තියෙන්න ඕනි? සිහිය. සිහිය දිගට දිගට ඒ අරමුණේ තියාගන්න නම් මොකද්ද තියෙන්න ඕනේ? වීර්යයක් තියෙන්න ඕනේ. බාණ්ඩ භාවනා කරනවා නම් දැන් මොකද වෙන්නේ? මේ විදියට හිත එකඟ වෙද්දී එකඟ වෙද්දී මෙයාට ඇති වෙනවා කායික සැප. දැන් අපි දැන් ඉද්දි කය දරදඬුයි නේද පින්නෝතිනි? සැහැල්ලුවක් දැනෙනවද? නෑ. ප්‍රශ්නයක් එන්න බලන්න. මේ ඇඟේ බර කිලෝ 50 වුණාට කිලෝ 1000ක විතර බර ටොන් ගානක බරක් අපිට දැනෙන්නේ නැද්ද? දැනෙනවා. ඒ ප්‍රශ්නේ නිදහස් වුණාම අම්මෝ සැනසීම. නීවරණ වලින් හිත අහකට යන්න යන්න නීවරණ කරා යන්න යන්න කය හිත බර වැඩි. නීවරණ වලින් හිත අහකට අරගෙන අර භාවනා අරමුණ විතක්ක කරද්දි විචාර කරද්දි කය සැහැල්ලුයි. ඒ කයට ලුකුවට හිත යන්නේ. භාවනා අරමුණ තුල හිත රැඳිලා පවතින භාවනා අරමුණම විතක්ක විචාර කරන වෙන කිසි දෙයක් නැහැ. රූප ශබ්ද ගන්ධ මතක කිල්ලක්වත් නැහැ. කායික සැප මානසික ප්‍රීතිය සිත එකඟයි විතක්ක විචාර සහිත. දැන් කායික සැප මානසික ප්‍රීතිය තියෙනවා යම් ආකාරයකට හිත එකඟයි විතක්ක විචාරක් තියෙනවා. හැබැයි හිටපු ගමන් ඉන්නත් පුළුවන් වාඩි වෙලා. හැබැයි හිටපු ගමන් gedara මතක් වෙනවා. හිටපු ගමන් කරන්න ඕනේ වැඩ ටික මතක් වෙනවා. හිටපු ගමන් අතීතය මතක් වෙනවා. හිටපු ගමන් අනාගතය කරන්න ඕ කරන ඒවත් අර සමාධිය ඇතුලේ මතක් වෙන්න පටන් ගන්නවා. එහෙම වෙන්නේ නැද්ද? ගොඩක් අයට තියෙන සමාධිය ඔය වගේ ඒවා. ඕනනම් හොයලා බලන්න. ඒක ධානයක් නොවි. නමුත් සමාධියක් නැද්ද? සමාධියක් තියෙනවා. ඔයාලට තමයි උපචාර කියන්නේ. ධානයක් බවට පත් නොවිච්ච ඒවට. ඒකයි කිව්වේ වචන වලට බය වෙන්නේ ඒපා. සමාධියක් වඩන ඕන කෙනෙක් මේ අවස්ථාව පහු කරනවා. තේරෙන්නේ නේද කියදින එක? මේ විදිහට වඩද්දී යා මොකද කරන්නට? හිතට එන අරමුණු තියෙනවනේ, අර රූප ශබ්ද අතීතයේ මතක් වෙන එකකේ වට හිත යනවනේ. යා දක්ෂ විදිහට සිහිය තියා අර දේවල් වලින් හිත මුදවලා භාවනාවෙම හිත තියාගෙන ඉන්න කාලේ තව වැඩි කරනවා. එතකොට මෙයාට අර හිත එකකේ වට යන්නේ නැතුව භාවනා අරමුණියම හිත තියාගෙන ඉන්න කාලේ ඉන්නින්ද වැඩි වෙනවා. එතකොට මොකද වෙන්නේ? හිමිදී කායික සැපේ තව වැඩි වෙනවා, මානසික ප්‍රීතිය තව බලවත් වෙනවා. හිතේ එකඟකම තියෙනවා, විතක් ਵਿਚාරි තියෙනවා. දැන් විදෙන් විදියට එකකේව මතක් විලි මෙයාගේ දැන් නැහැ. අන්නේ ධානිය පිහිටි. අන්නේ වට කියනවා අර්පණ. තේරුණනේ කියadien එක? ඉතින් හොඳට මේවා තේරුම් ගන්නට මේවට කලබල වෙන්න එපා කිව්වේ ඒකයි පින්වතුනි. සමහර කෙනෙක් බහුශ්‍රිත බව පෙන්වන්න ගිහිල්ලා මේ වචන දාලා අර මිනිස්සුන්ව ගිනි තියන වගේ අමාරුයි දාන බය කරනවා. එහෙම එපා. එහෙම එපා. මොකද පින්වතුනි මතක හිටින්නේ නැති මේ එකේ පන්තියට ගිය උපාසක අම්මලත් එනවා පව් වැඩි එහෙම වුණාම. කලබල වෙන්න එපා. මේක නෙමෙයි වචනවල නෙමෙයි මේ අද්භූතකම තියෙන්නේ. පින්නතුනි එතන දක්ෂතාවයේ හිතේ අරමුණේ තියා ගැනීම, ඒකාග්‍රතාවයේ කුසල් සහගත අරමුණි. දැන් මෙයා මෙහෙම ඉදි ඉදි අර ධානාංග හොඳට පිහිටනු. දැන් මුලදී අර හිත කිලිටියවෙන් හිත මොකද කරන්න ඕනේ? පිරිසිදු කරලා මේ ධානි හදා. ගොඩක් භාවනා තියෙනවා ධානයකටපත් වෙන්න කලින්. අර මං කිව්වේ සමාධියක් යම් තියෙන හිත විවිධ අරමුණු වලට යනවා. මෙතනදී ධාන අදිෂ්ඨාන කරනවා. පළවෙනි ධ්‍යානට සම්බන්ධයි. කායික සැපයින් යුතු මානසික ප්‍රීති චිත්ත ඒකාග්‍රතාව විතක් ਵਿਚාර සහිත පළවෙනි ධ්‍යානට සම්බන්ධයි. මෙයා පළවෙනි ධ්‍යානට ඔන්න හිත ආවයි ලෙවල් එකට. ඊළඟ දෙවෙනි ධ්‍යානට සම්බන්ධයි. ඔන්න දෙවෙනි ධ්‍යානට ආව වගේ ඉන්නවා. තුන්වෙනි ධ්‍යානට සම්බන්ධයි. ඔන්න ආව. හතරවෙනි ධ්‍යාන. ඊට පස්සේ මොකද ආකාසානංච මේ පස්වෙනි ධ්‍යානට සම්බන්ධයි. හයවෙනි ධ්‍යානට සම්බන්ධයි. හතවෙනි හත්වෙනි ධ්‍යාන අටවෙනි ධ්‍යානට සම්බන්ධයි. මෙන්න අෂ්ට සමාපatti හරි කියනවා. එහෙම යන්න පුළුවන් 15 වෙනි සමාධියට උනත් 20 වෙනි සමාධියටත් යාවි. මං ඒවා කියන්නේ පින්වතුනි කරලා තියෙන හින්දා. මං ඕව කරලා තියෙනවා. මං දන්නවා ඒවයි තියෙන අඩුපාඩුව. මෙන්න ආකින්ච නේව සංඥා නා සංඥායතනෙ තියෙන මෙන්න සංඥායි විතර්කයි ඔක්කොම තියෙනවා.
පොඩි වෙලාවක් නිසා හිත මේ ශාන්ත වෙලා තියෙනවා වගේ ඊට පස්සේ අර වෙන. පින්නතුණි ඒකයි කියන්නේ හරියට පුරුදු කරගන්න. කොහොමද පුරුදු කරගන්න ඕනේ? හරියට. දැන් එහෙමනම් කායික සැප මානසික ප්‍රීතිය චිත්ත ඒකාග්‍රතාව විතක් ਵਿਚාර තියෙනවා නීවරණ නෑ. ධානාංග තියෙනවා. ඒ ධානාංගය තුල එයා ඉන්නව පැයක් හරි දෙකක් හරි. මේකට කියන පළවෙනි ධාන. දැන් තේරුණාද කියලා දෙන එක? හරි. දෙවෙනි ධානය කියන්නේ මොකක්ද? කායික සැප තියෙනවා මානසික ප්‍රීතිය තියෙනවා හිත එකගයි. මොකක්ද නැත්තේ? අර බුදුගුණ සිත සිත හිටපු එකක් තියෙනවනේ. මෛත්‍රී මම වෛර නැත් එකම කියලා විතර්ක කර කර හිතපු තියෙන විතක් ਵਿਚාර මුකුත් නැහැ. හැබැයි කායික සැප තියෙනවා මානසික ප්‍රීතිය තියෙනවා හිත එක තැනක තියෙනවා. ලක්ෂයක පිහිටියා වගේ කිසි දෙයක් වෙන අරමුණක් විතර්ක නැහැ, ਵਿਚාර කිසිම සිතවිල්ලක් නැහැ. කායික සැප මානසික ප්‍රීතිය හිත එකගයි. මේ ඒකාග්‍රතාවයේ තියෙනවා එච්චරයි. මේකට කියනවා දෙවෙනි ධානය. මොකද්ද කියන්නේ දෙවෙනි? දැන් හරි ලේසියිනේ. දෙවෙනි ධානය. තුන්වෙනි ධානය කියලා කියන්නේ මොකද්ද? කායික සැප තියෙනවා. දැන් අර පළවෙනි ධානයේදී ඉපදිච්ච ඒවා මේ තාම තියෙනවා. පළවෙනි ධානයේ ඉපදිච්ච ඒවායින් දෙවෙනි ධානයේදී නැතුනේ විතක් ਵਿਚාර විතරයි. අනිත් ටික කොහොමම තිබුණා. තුන්වෙනි ධානයට යද්දී අර පළවෙනි ධානයෙන් ඉපදිච්ච දෙවෙනි ධානයෙන් ඉපදිච්ච කායික සැප තියෙනවා. හැබැයි පළවෙනි දෙවෙනි ධානයේ තිබුණ එක දෙයක් නැති වෙනවා. ප්‍රීතිය නැහැ හිතේ. එහෙනම් දුක තියෙනවද? නැහැ. උපේක්ෂාව තියෙන්නේ. කායික සැප මානසික උපේක්ෂාව තියෙනවා. එකකම අර හිත කිසි අරමුණකට යන්නේ නැතුව එකම තැන තියෙන ස්වභාවය විතක් ਵਿਚාර නැති එක තියෙනවා. ඒකට කියන තුන්වෙනි ධානය. හතරවෙනි ධානය කියලා කියන්නේ මොකක්ද? කායික සැප අර පළවෙනි දෙවෙනි තුන්වෙනි ධාන වල තිබුණ කායික සැපක සාගත බව හතරවෙනි ධානයේදී නැති වෙයි. ඇයි? හුස්ම රැල්ල නැති වෙන හින්දා. කායික සැපෙන්න නම් මේ ලේ ගමන මේවයි තියෙන්නේ පැයි ක්‍රියාකාරීත්වය ඒක නැති වෙනවා. කායික සැප දුකත් නැහැ. මානසික ප්‍රීති ආදී ධර්මතාත් නැතුව ගිහිල්ලා කායිකත් උපේක්ෂාව මානසිකවත් උපේක්ෂාව. ඒකට කියනවා හතරවෙනි හිත හොඳට එකඟයි. එතනින් තමයි ඉරුදි වලට හිත යොමු කරන්නේ. ඊට පස්සේ තියෙන්නේ ආකාසානංචායතනය, ඊට පස්සේ විඤ්ඤාණංචායතනය, ආකින්චඤ්ඤායතන, නිවසඤ්ඤා, ඊට පස්සේ රූපසඤ්ඤා කිසිවක් එතනින් එහාට ඇත්තේ නැත. දැන් පින්නතුණි බැරිදර විසාකාව ත්‍යාගයේ මුල් කරගෙන ඒක මෙනෙහි කරලා පටන් ගත්තනේ. ඒක බැරිද පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යානවල ගෙනියන්න? පුළුවන්. ඔබ වඩන බුදුගුණ බැරිද ගෙනියන්න? පුළුවන්. ඔබේ සීලය ගැන මෙනෙහි කරලා බැරිද ඒ විදිහට ධ්‍යාන අංග උපදව ගන්න? පුළුවන්. ආනාපාන සතිය ඔස්සේ බැරිද ඒක දියුණු කරන්න? පුළුවන්. ධාතු මනසිකාරය ඔස්සේ බැරිද ඒක කරන්න? පුළුවන්. පුළුවන්. වේදනාවක් ඔස්සේ බැරිද වඩන්නට? පුළුවන්. මෙතන තියෙන්නේ කුසල් අරමුණේ හිත තියා ගැනීමයි. පින්නතුනි දැන් මොකද වෙන්නේ? මේ සමාධිය අර මං කියන්නේ මිත්‍යා සමාධිය සම්මා සමාධිය කියලා. ලෞකික සමාධි සහ ලෝකෝත්තර. දැන් පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන තියෙන්නේ සෝතාපන්න කෙනෙකුට නොවේ නම්. ඒවයිති ලෞකික සමාධි වලට. පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන තියෙන්නේ මොනවා ඊට ඉහළ ධ්‍යාන තියෙන්නේ සෝතාපන්න කෙනෙක්ට නම් ඒව ලෝකෝත්තර කෙලින්ම නිවනට ගෙනියන්නේ. ඒ ආර්ය දර්ශනීය මුල් කරගෙන ඇති වෙන එකක් නේ ඒක. තේරුණා නේද කියන්නේ? එතන මේ සමාධිය තවත් බෙන් කරන්න පුළුවන් සප්පීතික සමාධි සහ නිප්පීතික සමාධි කියලා. සප්පීතික කිව්වේ ප්‍රීතිය තියෙන සමාධිය. දැන් පළවෙනි ධ්‍යානයේ ප්‍රීතිය නැද්ද? දෙවෙනි ධ්‍යානයේ තිබුණා. නිප්පීතික කිව්වේ දැන් තුන්වෙනි හතරවෙනි ධ්‍යානවලදී මානසික ප්‍රීති ස්වභාවය නැහැ, උපේක්ෂාව තියෙන. ඒවට කියන්නේ නිප්පීතික. ප්‍රීති සහගත සමාධි සහ ප්‍රීතිය රහිත සමාධි තියෙනවා. තියෙනවනේ කියලා දෙන එක. ඒ වගේම තමයි පින්නතුණි සාත සහගත සමාධි සහ උපේක්ෂා සහගත සමාධි තියෙනවා. සාත කියන්නේ සැප සහගතයි කියන එක. දැන් කායික සැප අපි කතා කරේ ධ්‍යානයේ තියෙනවා කියලා. පළවෙනි ධ්‍යානයේදී තියෙනවා. දෙවෙනි ධ්‍යානයේ කායික සැප නැද්ද? තුන්වෙනි ධ්‍යානයේ තියෙනවා. හතරවෙනි ධ්‍යානයේදී තියෙනවා? නැහැ. උපේක්ෂාව තියෙනවා. සාත සහගත සමාධි කියන්නේ පළවෙනි දෙවෙනි තුන්වෙනි සමාධි වල තියෙන ඒවා. උපේක්ෂා සහගත සමාධිය කියන්නේ හතරවෙනි ධ්‍යානය සහ ඊට එහායින් යන සමාධි.
ආකාසනංචාති නාදීව සාන්තයි උපේක්ෂාව බලවත් මේ බාණ්ඩ මේ සමාධියක් වෙන් කරපු ලස්සන මේවයි අංගත් එක්ක තේරුණ නේද කියලා දෙනක ඒ වගේම තමයි විතක්ක ਵਿਚාර සහිත පළවෙනි ධ්‍යාන විතක්ක ਵਿਚාර නැද්ද තියෙන ඒ වගේම අවිතක්ක ਵਿਚාර මාත දැන් ඒවනම් ගොඩක් වෙලාවට පින්නතුනි අර දෙවෙනි ධ්‍යානෙදී සමහර කෙනෙකුට මේ අර විතක්කේ නෑ ਵਿਚාර මාත්‍ර වශයෙන් තියෙන්න පුළුවන් තේරුණ නේද එතකොට ඒවානුව තමයි විතක්ක ਵਿਚාර අවිතක්ක ਵਿਚාර මාත්‍ර කියලා වෙන් වෙනවා ඊට පස්සේ අවිතක්ක අවිචාර විතක්ක විචාර මුකුත්ම නැහැ සමාධි තියෙනවා ඊටකොට මේ විදිහට සමාධි තවත් බලන්න මේ කොච්චරට මේ සමාධියේ අංග බල බල මේවා වින් කරලා තියෙනවා දැන් තේරෙනවා නේද කියලා දීපේක හා බලන්න මේ සමාධිය ගැනත් ඉගෙන ගන්න ගියාම වඩනවට වඩා අමාරුයි මට හිතන්නේ ඉගෙන ගන්න ගියාම ඇයි වඩන්න වාඩි වුණා අනේ අහිංසක බුදු වුණ අරමුණක් ගත්තා මෛත්‍රී අරමුණක් ගත්තා පිළිකුල් අරමුණක් ගත්තා නවසීවිතේ ගත්තා වාඩි වුණා මේවා පළවෙනි දෙවෙනි තුන්වෙනි කියලා ඉගෙන ගන්න ගියාමයි සාත සමාධි උපේක්ඛා සමාගිත සමාධි උපචාර අර්පණා කියලා ඉගෙන ගන්න ගියාම තමයි මේක මහා බරක් උනේ ඒතකොට අපිට පේනව නේද මේක වඩන්න තියෙන එකක් කියලා පින්නොත් කලබලයක් නැතු ඔයද නේද නමුත් ටිකක් ඉගෙන ගන්න එක හොඳයි නේද පින්නෝතිනි දැනුමටත් වටිනවනේ මේවා දැනගත්තොත් අපිට නිකන් හරි වටිනවනේ පොඩ්ඩක් අර දැනුමක් තිබුණොත් තමයි යාගේ වටිනාකම තියෙන්නේ උගත්කමක් තිබුණොත් මිනිස්සුෙකුට වටිනාකමක් තියෙන්නේ ඒ වගේ මේවා ගැනත් අපි පොඩ්ඩක් දැනගන්න ඕනේ තේරෙන්නේ කියලා දිනක තැනකට ගියත් කවුරු හරි කියද්දි බයක් එකක් නැතුව කලබලයක් නැතුවනේ නැත්තම් සමහරට මේවා කියලා කෙනෙකු වැරදි පැත්තකට ඇදයි යන්නත් පුළුවන් වැරදි දේවල් වලට කියන්නේ වැරදි ක්‍රම වලට අපි දැනගෙන හරි දේ හිටියාම කලබලයක් නැහැ තේරෙන්නේ කියා දෙන එක හරි ඒක සමාධි පරිස්කාර කියලා කියනවා පින්වතුනි දැන් සමාධි පරිස්කාර කියලා කියන්නේ දැන් අපි මොනවා හරි අපි හිතන්නකෝ මෙහෙම වාහනයක් ගලවන්න නම් මොනවද උනේ ආයුධ අඬු බඬු ඒවයි අර නට්ටිය ගේන්න මෙන්න මෙහෙම ඒක තියෙනවා නේද අඬු තියෙනවා නේද ඒව මුල් කරගෙනනේ හදන්නේ කේක් එකක් අයිස්ින් කරන්න ආ ඕගොල්ලන්ට තියෙනවා මේ අම්මලට ඒවට තියෙනවද නැද්ද උපකරණ තියෙනවා බතක් උයා ගන්න උපකරණ ඕනි ලිප් ගල් අරවා මේ ඕනි එහෙනම් පින්නතුනි සමාධිය වඩද්දි සමාධි පරිස්කාර තිනු කියනවා කතමේ ධම්මා සමාධි පරික්කාරා කියන චත්තාරු සම්මප්පදාන සමාධි පරික්කාරා සතර මොකද්ද සම්මප්පදාන ඉන්ද්‍රිය මේ ධර්මතා ගැන කියනෝනේ ඒවා තමයි සමාධි පරිස්කාර කියලා කියන්නේ දැන් අපි තේරුම් ගන්න ඕනේ පින්නොතුනේ ඒකෙදි දැන් වැදගත්ම දේ අර අපි ඔය සම්මා වායාම ගැන කතා කරද්දී කතා කරන්නේ හරි සරල මෙන්න මෙහෙම මතක තියාගන්න අමාරු දේවල් නෙමෙයි. ඒකයි කියන්නේ භාවනාව කියලා කියන්නේ පැය ගණන් වාඩි වෙලා සිටීමෙන්ම වඩන එකක් නොවේ. තේරුණානේ කියා දෙන එක? එතකොට මොකක්ද මේ සම්මා වායාම කියලා කියන්නේ? භාවනා කරනවා කියන්නේ මේ සම්මා වායාමයේ සම්මා සතිය නැවත නැවත මොකද කරන්නේ? ඇසුරු කරන ওই ක්‍රිකට් ගහන ළමයි බෝලේ පිත්තයි අරගෙන හැම වෙලෙම ප්‍රැක්ටිස් කරන්න යනවා කියලා යන්නේ නැද්ද? පස්සෙනි හොඳ ක්‍රීඩකයෙක් වෙන්නේ. සංගීත කරන ළමයි ගිටාර එක, වයලීන් එක අරගෙන යන්නේ නැද්ද හැම වෙලෙම ප්‍රැක්ටිස් කරන්න කියලා? එයා පැය පැය හොම ඉගෙන ගන්න හොඳ දක්ෂෙක් වෙන්නේ නැද්ද? වෙනවා. එහෙමනම් මේ සමාධි භාවනාව කියලා කියන්නේ මොකද්ද? මෙන්න මේ ධර්මතා නැවත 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 මොකද්ද කරන්නේ අපි ඇසුරු කළ යුතුයි මොනවා කළ යුතුයිද මේ දේවල් නැවත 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 ඇසුරු කරන්නයි තියෙන්නේ ඒතකොට තමයි මේ භාවනාව හොඳට දියුණු වෙලා එන්නේ එහෙනම් මොකද්ද අර සතර සම්මප්පදාන ආවීරිය කියලා කිව්වේ පින්නතුණි හරි ලේසි හරි ලීසි මේ සමාධි හදාගන්න කරන්න ඕනේ දේ මොකද්ද අපේ තියෙනවා පින්නතුනි මේ uppannānam pāpakānam akusalānam dhammānam
පහනයි නේ අපි කියන්නේ උපන්න අකුසල් තියෙන. ඒ මොනවද ඒ උපන්න අකුසල්? හරි සරලයි. මොන හරි කිව්වොත් අත්තරින්නේ. ද්වේෂි. මොන හරි කරොත් අපි දෙකක් කරනවා. එහෙනම් එකට එක කිරිල්ල. ඊට පස්සේ මේ වගේ ලාමක අකුසල් අපි හිතේ නැද්ද? මේ සිත කියලා බලන්න. අපි මම කියලා නෙමෙයි සිත. සිතේව තියෙනවා ඉරිසියාව. ඊට පස්සේ දැඩි බව. මෙව නැද්ද? අපේ හිතේ තියෙනවා. දැන් මේවා අපි උපන්න අකුසල්. ඒ කියන්නේ දැන් අපි වයස 20 වෙලා 30 වෙලා 40 වෙලා 50 වෙලා 60 වෙලා 70 වෙලා 80 වෙලා අවුරුදු 7 8 ඉන්න කාලේ ඉඳන් මෙව ටික ටික තියෙනවා. මේවා අපි උපන්නා වූ අකුසල්. අන්නේ අකුසල් ප්‍රහාණය කරන්න ඕනේ. මොනවා කරන්න ඕනේද? අපිට කවුරු හරි වර්ණාවක් කළොත් නිකමට හරි සබාවක් හරි අපි පොඩ්ඩ කියලා පොඩ ටයි එක හොම හොම කරලා පොඩ නැගිටලා නේ පොඩ hina වෙලා නේ ඊට පස්සේ මොකද වෙන්නේ මේ අසවල් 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 මෙහෙම මෙහෙම දානපති මෙහෙම ගුණ සාගර කියපු ගම නේද එහෙම වෙන්නේ නැද්ද දැන් මොකක්ද ඉපදෙන්නේ මානිය ආඩම්බරකම බැරිද ඉපදින්න එයා අඳුන ගන්න අන්න මට ඉව ඒ දිනවා එයා කල්පනා කරනවා මේ ශාරීරිය මොනවද තියෙන්නේ දෙතිස් මහ කුණුපි කවදාහරි පස් වෙනවා. ලෙඩ දුකා බවට මං පත් වේවි. සිහි විකල් වෙලා යවි. දාට උගත්කුනුත් නැ, උපාදිත් නැ, මුකුත් නැ. සමහර අය ඉන්නවා තමන්ගේ අසුචි ආහාරට ගන්න අයත් ඉන්නවලු ඒ වගේ. යා කල්පනා කරන මං අහංකාර වින්ට හොඳ අනුපන්නව අකුසල් මොකද කරන්නේ? එයා ඉවලෙම ප්‍රහණ. එයා වාඩි වෙලා පුටුවක හිටියා වෙන්න පුළුවන්. ගමනක් යද්දි වෙන්න පුළුවන්. බස් එකේදි වෙන්න පුළුවන්. කොතැනකදී වෙන්න පුළුවන්. උපන්නව පාපී අකුසල් ප්‍රහාණය කරන නූපන්නා වූ අකුසල් නැද්ද? තියෙනවා. Tamanṭa anāgate palawini dihen tumini samādhi upadinna pulu. Eka lamek mata katha karana. Mama dannu da eya samādhi hadāgatta. Iṭa passe samādhi eyaage vistare anu eyata dhyana tiyena pahedilu. Iṭa passe eyata pæ deka indath pulu. Man kiwa dan bay wen dipa oy samādhi næti wenne. Mokada palawini deweni pāra samādhiyak æwilla eya hapau karanne nathuna me samādhi næti wenna. Nathunata passe hapau hadā ganna amaru. එක දිගට කරලා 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 දැන් හිතට හුරු වෙලා මං කෝ ආ සුමානිය භාවනා නොකර හිටියත් බය වෙන්න එපා අර සමාධිය හදා ගන්න පුළුවන් සමාධිය බලවත් කෙනාට සාමාන්‍යයෙන් ප්‍රශ්න ආරවු ලෙන්ඩින්න සමාධිය සාමාන්‍යයෙන් බලවත් වෙනවා ඇයි පා වෙනවන්නේ මේ ලෝකේ තියෙන දේවල් සමාධිය සාමාන්‍යයෙන් බලවත් වෙනවා ඇයි දුක ඇති වෙන්නේ මේකට විසඳුම් හොයන්නේ මිනිස්සු මහන වෙන්න ඉන්නේ ප්‍රශ්න වැඩි වුණාම එන්නේ නැද්ද සමහරට ඔබටත් ප්‍රශ්න අහන අනේ හාමුදුරනේ මෙහෙම ප්‍රශ්නයක් බුදුරැන්ස කියනවා දුකේ එක්තරා දෙයක් කියනවනේ කාරණේ තේරෙන්නේද ඒක ස්වභාවයක් ඒතරේ සමාධි හැදිච්ච එක දැන් මෙයාට හොද්දට අර මොකක්ද මේ අර සමාධිය තියෙනවා දැන් මෙයා මට කතා කරනවා කතා කරද්දි මං අහුව දැන් ඔයා වැඩ කටයුතු කරගෙන හොද්දට කරයි යනවා ස්වාමීන් වහන්සේ මං බැංකුවට ගියා ගිහාම් පේනවා මේගොල්ලෝ කරන හිස් වැඩ මෙහෙම මෙහෙම මට ඒවයි හිස් බවමයි දැනෙන්නේ ස්වාමීන් වහන්සේ මං කිව්වා මේ ඕක නවත්ත ගන්න මං හිතුවා එතකොට ඔයා ඔවා ඔයා කල්පනා කරන් දැන් ඔයා භාවනාවක් හදාගත්ත හින්දානේ ඔහොම කියන්නේ. ඒතර ඔයා ඊට ඉස්සර අපිට තිසරණේ තියෙනවා අපිට සීලේ තියෙනවා අරවා මේවා ඉස්සර ඔය ඔක්කොම ලයිස්තු පිටින් ඔයාට තිබුණ නැද්ද කියලා ඇහුවා. තිබුණා සර්. මං කිව්වා මතක තියාගන්න ඉස්සරහට ඉන්නේ මාන්නේ කිව්වා. මාන්නේ විල අහිංසකයන් ව පහත් කිරිල එනවා කිව්වා ඉස්සරහට. ඊට පස්සේ ඕක ක්ලේශයක් වෙලා බලවත් වෙනවා. දැන් සමාධිය අල්ලගෙන කෙලස් වපුරන්නයි වෙන්නේ කිව්වා. මං කිව්වා ඔය මෝඩ වැඩේ හදාගන්න එපා කිව්වා. සීලය කියන්නේ තේතුකින් හැදිච්ච එකක්. සංස්කාර ධර්මයක්. ඇයි ඒ? චේතනාවක් මුල් කරගෙන උපද්දව ගන්න එකක්. දුස්සීල බව කියන්නේ හේතුකින් හැදින හිත මේ රාග ද්වේෂ මොහොත එක එකතු වීම නිසා දුස්සීල බව උපදිනවා. ඇයි ඒක මුල් කරගෙන කය වචන හිත පාපී දේවල් වලට යොමු කරන්නේ? එතකොට මේ පාපී ධර්මතා උපදින් මේ සිල්වන්ත වීම සහ දුස්සිල් වීම කියන්නේ හේතුඵල ධමයට අයිති එකක්. මම කියලා ගත යුතු එකක් නෙමේ මේක. සමාධිය කියන්නේ මම කියලා නෙමේ ගන්නෙ. මොකක්ද? දැන් රහතන් වහන්සේ කෙනෙක්ගේ සමාධියක් වැඩෙදි බාන්නේ මේ රහතන්ගේ මේ අංගවලින් යුක්තයි මේ සිත මේ අංගවලින් යුක්තව තිබුණා. ඒ අංග නැතිවීමේදී මෙහෙම ස්වභාවයටපත් වුණා. එච්චරයි. මම කියලා අමාන්‍ය උපදව ගන්න එතනදී. එන සමාධිය වඩන්නේ කෙලස් නසන්න නම් මං කො ඔහොම ගියොත් ඔයාට හොඳ ලෝක අමාරුවක වැටෙන ඔහොම ගිලයි අකුසලයක් පිරෙනවා අන්තිමට මොකද වෙන්නේ සමාධිය පිරිහින්න ගන්නවා
සමහර අය සීලය මුල් කරගෙන සීලය මම මගේ කියලා අරගෙන තමයි අනිත් අය පහත් කරන්නේ. හරියට තියෙන ඔය නිന്ദා පහසිකල ඒක එපා. කරුණාවෙන් උදව් කිවිල්ලක් තිබුණට කමක් නැහැ. අපහාස කරන්න යන්න හොඳ නැහැ පින්වතුනි. එතකොට ඒක සීල් වෙනවා. තේරෙන්නේද කියලා දෙනේ. එතකොට එතකොට බලන්න මේ කල්පනා කරලා මේ වෙන දේවල් දැන් බලන්න එයාට සමාධිය ඇති වුණාට පස්සේ නේද අර නූපන් අකුසල ඉපදෙන්නේ ඉස්සර තිබුණාද ඒක නෑ දැන් සමාධියවට මට ධානයක් තියෙනවා මට මෙහෙම සමාධියක් තියෙනවා කියලා ආඩම්බරි මාන්‍යාව නූපන්න අකුසල් දැන් ඉපදින්න අරන් සමහර ඒවා දැන් නැති වෙලා ඒ නීවරණ යටපත් කරන් හොඳට ඉන්නවා සමහර ඒවා නැති වෙනවා සමහර ඒවා උපදිනවා අන්න සම්මප්‍රධාන වීර්ය කිව්වේ මොකද්ද සතර සම්මප්‍රධාන නූපන්නා වූ පාපී අකුසල් අනාගතේ උපදින්න පුළුවන් තිසරණයට ආව මට දහම් දැනුම තියෙන දැන් මං සිල්වන්තයි මට දැන් සමාධිය තියෙන මං භාවනා කරනවා මෙහෙම මෙහෙම අපි බණනිමි අපි ප්‍රතිපත්ති විතරේ මාන්නේ නූපන්න අකුසල් උපදිනවා අන්න සතර සම්මප්‍රධාන වීර්යයේදී නූපන්න අකුසල් නීපද වීම පිණිස තියා වීර්ය කළ යුතුයි දැන් බාණ්ඩ ලස්සනට කුසල හිත තියාගන්න බැරි දෙයක් පුළුවා. එහෙනම් පේනව නේද වාඩි විලාම කරන භාවනාවක් නෙමෙයි මේක කියලා. දැන් මේ සතර සම්මප්‍රදාන වීරියයි සිහියයි නිතර නිතර ඇසුරු කරන්න කියන්නේ ඒකට. ඊළඟ එක තමයි උපන්නා වූ කුසල ධර්මයන් තියෙනු. උපන්නානං කුසලානං ධම්මාන. ඒතකොට මොකද කියන්නේ බිහියෝ භාවයි. තව ඒව වැඩි දියුණු කරන්න ඕනේ. සමාධි මාත්‍රයක් තියෙන ඉස්සර ඉඳන් සීලේ පොඩි කාලේ ඉඳන් රකින්න තව අට සීල් කරගන්නට දස සීල් කරගන්නට තව හොඳට සීල් රැකගන්නට ඉස්සර ඉඳන් දන් දුන්න තව තව දන් දෙන්නට හොඳට විදර්ශනාව ඉස්සරහට වැඩ තව තව වඩන්නට අන්න උපන්නා වූ කුසල ධර්මයන් තව දිනුක ඉස්සරහට එකට එක කලේ නෑ තවත් ඒක රැකගෙන දිනු කරගන්නට ඉස්සරහට ඉරිසියා කලේ නෑ එහෙනම් තව තවත් ඒ කුසලී දිනු කරගන්නට අන්න උපන්නානං කුසලානං ධම්මාන මොකද්ද අන්න වැඩි දිනු කර චන්දංජනෙ කැමැත්ත ඇති කරගන්න වීරිය ඇති කරගන්න කියලා නූපන්නා වූ කුසල ධර්මයන් තියෙන පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන ලැබල නැ කවදාවත් ජීවිතේට අට සිල් අරගෙනත් නැ නූපන්නා වූ කුසල ධර්මයන් මොකද කරන්න ඕනේ උපදව ගන්නට වීරිය කරන්න ඕනේ දැන් මෙතන තියෙන්නේ නැද්ද පාපයෙන් හිත මුදවලා කුසලයට හිත ගෙනියන එක මේක කරන්න මෙහෙම කරදි සමාධිය මේ ටික කරන්න යද්දි එද්දි වාඩි වෙලා ඉද්දි gedara dora වැඩ කරද්දි සමාධිය හදා ගන්න පුළුවන් ඊට පස්සේ මොකද කියන්නේ සම්මා සතියක් දැන් අපි කියන්නේ සතිය හොඳට හදා ගන්න ඕන සති සම්පජඤ්ඤේ ඉරියව් යද්දි එද්දි පවත්වද්දි ඒ ඉරියව්ව තුල හොඳට ඉරියව්වට සිහිය පවත්වා ගැනීම මේ කරුණු දෙක ඇසුරු කරද්දි මේක කියනවා සමාධි පරිස්කාර බුදුරයන් වහන්සේ වදාළ පින්නතුනි මේ ටික හොඳට හදාගත්තොත් මොකද වෙන්නේ සමාධිය හදාගන්න පුළුවන්ද බැරිද පුළුවා තේරෙනවනේ දැන් පේනව නේද මේ නිවන් මඟ වඩනවා කියන එක නිකන් කරන්න දෙයක් නෑ තියෙන්නේ මේක කරන්න මේක කරන්න ඔබ මේ වැඩසටහනට දිගට දිගට යනවා නම් මොකක්ද ඒත් කරන්නේ තමන් හදාගත්ත කුසලයක් පවත්තන එකක් ඒක පවත්ව ගන්න. තේරෙන්නේද කියලා දෙන එක. දැන් ඔබ හොඳට තමන්ගේ හිත රැක ගන්න. හිත පාපෙට යද්දි මේක පාපයක්. මෙන්න ආඩම්බරය ආවා. මෙන්න එක මෙහෙම කියලා ඒවයි මුදෝල සිත කුසලිට ගන්න. ওই tikai සිහියයි කියන ධර්මතාව තිබුණොත්. එකකම එතන ඇත. ඇයි කුසලනේ පවත්වන්නේ පැය 24 මියා. ඒකනේ ඉස්සර කාලේ භික්ෂුන් වහන්සේලා සමාධිය මෙහෙම කරද්දි වඩලා තියෙන්නේ. වැඩුවේ මෙව්වයි අද දත් මිටි කාගෙන වාඩි වෙලා ඉන්න පෑය දෙකයි පෑය තුනයි කකුලුත් හිඩි වැටිලා බැලුවාම අර කකුල් වල කළු ගහිලා ඇයි එච්චර වාඩි වෙලා ඉඳලා සතර සම්මප්පදාන වීර්ය කියන එක නෑ යාට වැඩින්නේ අන්න හැම වෙලේ මේක වඩපු කෙනා හිතේ භාවනා කරද්දි තකුසල එනවා ටක් ගාලා බහැර කළා අර හිත පුරුදු කරලානේ තියෙන්නේ ටක් ගාලා ගන්න පුළුවන් පින්නතුනි ඔය ටික කරන්න ඔය ටික කරන්න සමාධිය උපදව ගන්න පුළුවන් අපිට බෑ පෙර ජීවිතේ අපිට කුසල් තිබුණාද නැද්ද කියලා දකින්න ඔබටත් හැකියාව නැහැ අපිටත් නැහැ ඒව ගැන බහැර කරලා තමන් යම් වීරියක් ගන්න බුදුරයන් වහන්සේ වැඩි හිටියනම් ඒවට යම් උපක්‍රම යොදන්න පුළුවන් ඒක වෙනම දෙයක් අපිට බෑ ඒව තේරෙන්නේ නේද කියලා දෙන පින්නතුනි ඊට පස්සේ
ඇයි අපි සමාධිය වඩන්නේ? මේවා අපි ඉගෙන ගන්න ඉපැණි. දැන් මේ සමාධිය ඔස්සේ අපි ඉගෙන ගන්න ඒවා. ඇයි අපි සමාධිය වඩන්නේ? සමාධියද මූලික ඉලක්කේ නෑ පින්වතුනි. සමාධිකෝ ආනන්ද යථාභූත ඥාන දසනත්තු යථාභූත ඥාන දසනානි සංසු. සමාධිය වඩන්නේ ආනන්දේනි යථාභූත ඥානය ඇති කරගන්න. ඒ මොකද්ද? අපේ හිත රූපෙට ඇලිලා කිලිටි වෙනවා. අපේ හිත වේදනාවට ඇලිලා කිලිටි වෙනවා. හඳුනා ගැනීමට ඇලිලා, චේතනාවට ඇලිලා, සිතට ඇලිලා තියෙනවා. ඒකෙන් කිලිටි වෙනවා. රූපේ ඇත්ත දැනගන්නට එකඟ හිතක් ඕනේ. එකඟ හිතකින් වේදනාව, සංඥාව, චේතනා, විඥානය අනිත්‍යයි, දුකයි, අනාත්මයි කියලා දකින්ට ඕනේ. ඉතින් පින්වතුනි, සමාධිය උපදවගද්දි බාධා වෙන්නේ මොකද්ද? පංච නීවරණ. පංච නීවරණ වැඩෙන දේවල් අපි ගොඩක් ඇසුරු කරනවා. ඒව බැහැර කළොත් සමාධියේ වේගින් වැඩෙනවා. ඉතින් එකක් තමයි ගොඩාක් වැඩ කටයුතු කර කර ඉන්න එක අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක්. එහෙම වුණාම අර භාවනාව නෙමෙයි, ඒවට හිත යෙදිලා හිත පිරිහෙනවා සමාධි. කතා කර කර ඉන්න හුරු වෙනවා. නීවරණ වැඩෙන්න හොඳ එකක්. නිද්දාරාමතා වැඩිපුර නිදා ගන්නට නිතර ඇලිලා ඉන්නවා. ඊට පස්සේ ඔය සංගණිකාරම් ගෲප් ගහලා ඉන්න නිතර නිතර හරි කැමති. ඉන්ද්‍රියන් අසංවර, ඇසකන නිතර ඒව අරගෙන හිත නරක් කරගන. ඔය ළමයි ගොඩාක් ෆෝන් අරගෙන හිම ඉන්ද්‍රියන් හරහා ගන්න හිත නරක් කරගන්න ඒවා. ආහාරයේ පමණ දැන වැළඳීම හරි වැදගත්. දැන් වැඩි වුණාම අමාරු ඔබට තේරෙනවා ඇතිනේ පින්නේ. භෝජනේ මත්තඤ්ඤු කියන එක හොඳට දැනගන්න ඕනේ. ඔබට ditta dhamma vedeniyama දැනගන්න පුළුවන්. ආහාරය වැඩි වුණාම වෙන ආහාරගෙන අයිස්ක්‍රීම් එක කෝප්පයක් විතරක් ගත්තාම හරියට හරි තමයි. ඇයි ඒ නිදිමත හොඳට එනවා. ඉතින් භෝජනේ ප්‍රමාණ පමණ දැනගන්න ඕනේ. ඊට පස්සේ පිය රූප ශබ්ද ගැන ඇලිලා ඒව ගැන මතක් කර කර ඉන්න හොඳ නෑ. සංසග්ගරාමත. ඊට පස්සේ මේ පපංචරාමත කියලා කියන්නේ මේ උහේ මොකක් හරි අරගෙන කල්පනා කර කර ඉන්නවා. ඒව අත්හරින්න ඕනේ. එතකොට ඒව බැහැර කරාම භාවනාවට ඕනේ දේවල් හැදෙන්නේ. බාන්න එතකොට නිදහස, විවේක පාඩුව, හිරගෙදරක නෑනේ. හිරගෙදර කියලා කියන්නේ මේ නීවරණ. හිරගෙදර කියන්නේ මොකද්ද? නීවරණ. කුෂ්ටි කියලා කියන්නේ මොකද්ද? කුෂ්ටි කියන්නේ පින්නොතනේ කුෂ්ටි හැදිච්ච කෙනාට, කුෂ්ටි තියෙන කෙනා සනීපෙන් දින්නේ අසනීපෙන්ද? කුෂ්ටි හොඳ වුණ කෙනා. කුෂ්ටියක් තියෙන කෙනා මොකද කරන්නේ? ලිප ගාවට ගිහිලා කකුල් අල්ලනවා. රත් වෙච්ච දේවල් කුෂ්ටෙන් තියෙනවා. ඒ රත් වෙද්දි සනීප නිසා. සනීප වුණාම එහෙම කරනවද? නැහැ. දැන් අපිටත් කුෂ්ටියක් තියෙන මොකද්ද? රාගි කියන කුෂ්ටි, ද්වේෂ කියන කුෂ්ටි, මානි කියන කුෂ්ටි, ඔක්කොම තියෙනවා. එතකොට නීවරණ නේද? මේ කුෂ්ඨ විදිම් විදිහට කසනවා. අපි ලෙඩ්ඩු. තේරුණා නේද කියadien එක? අපි හිතන් හිට නිරෝගී කියලා. අපි ලෙඩ්ඩු මහණ වුණාම නේ හිතන් ඉන්නේ මේ මානසික ප්‍රශ්නේ ඉඳ කියලා. වැරදි. කුෂ්ඨ හොද කරගන්න ගියේ. පොවුද නැද්ද? හිර කූඩුව, හිරේ ඉන්නේ අපි. හිරේ කියන්නේ මොකද්ද? නීවරණ. මේ උපමාව කියලා මම අවසන් කරන්න පින්නතුණි. ඒ තමයි අපි තේරුම් ගන්න උනේ අර දියල්ලකින් වේගෙන් වතුර ගලන් එනවනේ. එතකොට අපි හිතමු ඌ අර හරහට බැම්මක් බැඳලා වැව් හදනව නේද? දැන් අපි හිතමු මෙහෙම වේගෙන් ගලාගෙන යන ජලාශේ ඇලපාරවල් පහක් කපනවා. ඇලපාරවල් කීයක්ද? ආ. දැන් එන වතුර පාර කීයකට බෙදෙනවද? පහකට බෙදෙනවා. එතකොට වතුර පාරේ වේගය මොකද වෙන්නේ? අඩු වෙනවා. තේරුණේද? බුදුරජාණන්සේ කියනවා පංච නීවරණී වගේ කිව්වා. වේගෙන් යන්න තිබුණද සමාධි ප්‍රඥා වඩන්නට පහකට බෙදලා තියෙන කියලා. කාම ගැන හිතන්න ඕනේ. ව්‍යාපාදී, නිදිමත, විසිරීම් පසුතැවි, සැකී. ඒ පහකට බෙදিলাනේ අපි දැන් ඉන්නේ මේව ගැනනේ. සැඩ පහර යන්නේ පහකට බෙදিলা. බුද්ධිමත් මිනිස්සෙක් ඇවිල්ලා මොකද කරන්නේ? ඇලපාරවල් පහම වහනෝ. දැන් එන සැඩ පහර මොකද වෙන්නේ? වතුර පාර. එක පැත්තකට වේගෙන් කඩයි යන්නේ නැද්ද? ඩයිනමෝ කරකවන්න පුළුවන් වේගෙන් කරන්ට් එක උපද්දවන්නේ. නේද? ඒ වගේ වේගෙන් සැඩ පහර යනවා. බුදුරජාණන් කියනවා මේ පංච නීවරණ පහ පහින් මේ හිත මුදවන්නේ කව වේගෙන් යනවා කිව්වා.
හරි ලස්සනයි මේ උපමා ටික. ඉතින් පින්වතුනි ඒ සමාධිය වඩද්දී සමාධි කුසලතා තියෙන්න ඕනේ. සමාධි කුසලතා කියන්නේ සමාධි අංග අර මං කිය කායික සැප මානසික ප්‍රීති ඕවා හොඳට අඳුන ගන්න දක්ෂතා. ඒක සමාධි කුසලතා. ඒකට නම් දහම් දැනු මොණි ටික. සමාපatti කුසලතා කියලා කියන්නේ පින්වතුනි පළවෙනි දෙවෙනි තුන්වෙනි ධ්‍යාන වලට සමවැදීම. පළවෙනි එකෙන් හතරවෙනි එකට සමවදිනවා. හතරවෙනි එකෙන් තුන්වෙනි ධ්‍යානට හපව සමවදි. එහෙම දැන් සමවදීමේ හැකියාව තියෙන්න ඕනේ. ඒවා විශේෂ හැකියාව දියුණු කර ගන්න ඕනේ. සමාපatti කුසල. ඨිති කුසල කියන්නේ දැන් සමාධි සමහර අයට ඇවිල්ලා පැය භාගයක් ඉන්න පුළුවන්. සමහරට විනාඩි 45යි. ඨිති කුසල කියන්නේ සමාධිය තුල හොඳට පැය දෙකද එයාට ඕන වෙලාවක් ඉන්න පවත්වන්න පුළුවන්. ඒක පළවෙනි ධ්‍යානය නම් හොඳට. දෙවෙනි ධ්‍යාන සමහර අයට පළවෙනිත් නෑ දෙවෙනිත් නෑ තුන්වෙනිත් නෑ හතරවෙනි එකට ගිහිලා කෙලින්. ඨිති කුසලතා සමහර අයට නෑ. වුට්ටාන කුසලතා කියලා කියන්නේ සමාධිය නැගිසි හතරින් නැගිටලා එකට එන්න පුළුවන් වෙන්න පුළුවන්. ඊට පස්සේ ආනාපාන සතිය සම්බන්ධයෙන් පළවෙනි ධ්‍යානෙන් මෛත්‍රී ධ්‍යානට එකපාර යන්න පුළුවන්කම්. ඒ ඊට පස්සේ ඒවයි නැගී හිටීම්. නේව සංඥා නා සංඥායතන එකපාර නැගිටලා සමාධිය සම්පූර්ණ නැගිටීමේ හැකියාව. කසීන වලින් නම් කසීනෙන් කසීනයට ඒවට මාරුන් මේ ඒ විශේෂ හැකියාව පින්වතුනි. කල්ලිත කුසල කියලා කියන්නේ පින්වතුනි අර සිත සතුටු කරවල සමාධියට යෝග්‍ය කරන්න පුළුවන්කම තියෙන ඕනේ මේ සිත. නේ? ඒක පොඩ්ඩක් කියා දෙන්න වෙයිද? ඈ? හරි වැඩි. මේ කමක් නැහැ මම විනාඩි 5න් කියන පොඩි උපමාවක් සරලව තේරුම් ගන්න. මම කිවි අර මෙහෙම එකක්. භික්ෂුවක් හිටියා කෙටියෙන් කියන්නේ. භික්ෂුවක් හිටියා ඈත පැත්තකට ගියා භාවනා කරන්න. කැලෑවකට ගියා කැලේ තිබුණා ලිනක්. ලෙනේ ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් වාඩි වුණා හිත හොඳට තැම්පත් වෙනවා. හරි සතුටුයි. හැබැයි ඒක හිටිය දෙවි කෙනෙක්. දෙවිය කල්පනා කරා මෙයා සිල්වන්තයි තේජස්සයිද භික්ෂුවක් මෙතන ඉන්න බෑ මං අද පිටට යනවා මෙයා හිට අනිද යාවි ඊට පස්සේ එනවා. හාමුදුරුව ගමට පින්නපාති ගියා. උපාසිකාවක් හිටියයි උපාසිකාවට මේ හාමුදුරුව ගැන පුතා කියන සෙනෙහස ඇති වුණා හරියට උපස්ථාන කළා. හාමුදුරුව කල්පනා කළා දානෙත් හම්බෙනවා ඉන්න තැනත් හොඳයි. හාමුදුරුව දිගටම ඉන්නවා දෙවියා කෝප වුණා. දෙවියෝ කල්පනා කරනවා හරි මෙයාට ප්‍රශ්නේ හදන්න. මෙයාගේ සීලයේ අර්බුදයක් තියෙනවද කියලා බැලුවා. බැලුවාම එහෙම එකක් හොයාගන්න නැහැ. එහෙනම් මොකද කරන්නේ? අසවල් දායකාව ගෙදරින් දානි ගන්න. එහෙනම් කල්පනා කරා මම ප්‍රශ්නේ හදවන්න. අර උපාසිකාවට හිටිය පොඩි දරුවෙක් ඇඟට ආවේශ වුණා. දඩස් කාලා කෑ ගහගෙන ඇදගෙන වැටුණා කලන්තේ දාලා. ආරුඩින් ඇවිල්ලා කියනවා අර හාමුදුරු හිට ඒවි හාමුදුරන්ට කියලා වෙනිවැල් ගැට ටිකක් ගෙනලා තම්බලා පොඩි එකාට පොවන්න. එතකොට මේ ආරුඩියයි කිව්වා. දැන් ආරුඩිය තමයි කියන්නේ අම්මට. අම්මා කිව්වා හාමුදුරන්ට කියලා වැඩ ගන්න බෑ කිව්වා. වෙනිවැල් ගැට ගෙනවල තම්බලා ඉව කරන්න මට බෑ කිව්වා ස්වාමීනාසිට කියන්න. අද නම් නේද ඔ කිසි ප්‍රශ්නයක් නෑ. ඔක්කොම කරගන්න ඕනේ. එතකොට එහෙම බෑ කිව්වා. ඊට පස්සේ තව මොනවද જાතියක් ගැන කියලා කිව්වා. අන්න එහෙම තම්බලා මේවා. ඒකත් බෑ කිව්වා. හාමුදුරන්ට කියලා වැඩ කරවන්නේ කිව්වා. එහෙනම් හාමුදුරුවෝ ගෙදරට ආවහම පාදෝවණය කරන පැන්තියනේ ඒ අරන් ඉහින්න පුළුවන් දේ. ආ ඒක කරන්න පුළුවන් කිව්වා. අර ස්වාමීනාසිට කාරණේ කිලිවල අවසර ගත්තා. පැන් ගෙනල්ල දරුවට ඉස්සහම දරුව සනීප වුණා. දානි වළඳලා අර හාමුදුරුවෝ යනවා ලෙනට. ලෙනට ගිහාම දිව්‍ය පෙනී හිටියා. ආ මහවෙදා ආවා නේද කිව්වා. ඇයි මට මහවෙදා කියන්නේ කිව්වා හාමුදුරුවෝ. ඇයි අර වෙදකම කොලිය අර උපාසිකාවේ ගෙදර කිව්වා අර පොඩි එක්කෙනාට කිව්වා. මහවෙදා කිව්වා. හාමුදුරුවෝ බැලුවා මේ අහක යන්නේ කන්නේ මගේ ඇඟට දාන්නේ මේ දෙයියෝ. කල්පනා කළා ඇයි දෙයියෝ මෙහෙම කියන්නේ? එහෙනම් මගේ ජීවිතේ මේ සීලය සම්බන්ධව තලයට එක වරදක් මගේ ජීවිතේ නෑ. ඒකයි මෙයා මේ අහක යන්නේ කක් පැටලිව්වේ මට. මේ ස්වාමීන් වහන්සේට ඇති වෙනවා පුදුම නිරාමිස සතුටක්. නිරාමිස සතුටත් එක්ක සමාධිය හොඳට බලවත් වෙනවා. ඒ සමාධිය ඇසුරු කරගෙන අනිත්‍ය දුක් අනාත්මිකින් ත්‍රිලක්ෂණේ දැකලා මොකද වෙන්නේ? අරහත්ත්වයටපත් වෙලා අරහත්ත්වයටපත් වුණාම බලන දෙයිය කරපු වැඩි දෙවියන්ට හොඳට අවවාද කරලා තියෙනවා. පව් කාර වැඩ කරන්න එපා කියලා. එහෙනම් බලන්න මේ ස්වාමින් වහන්සේ අර ඒ හිත අරහත්ත්වයට දියුණු කරගන්න ඕනේ විදිහට දියුණු කරගන්න අවශ්‍ය විදිහ සමාධිය බලවත් කරගත්තේ නැද්ද? ඒකට කියන්නේ එක්තරා නිරාමිස දීකින් හිත ප්‍රීතිමත් කරගන්න. ඒකයි ඔය දාන දින එක සීල ගැන මතක් කර කර හිතේ සතුට හදාගන්න ඕනේ. ඒකයි බුදුරජාණන් වහන්සේ කියන්නේ සීල් රකින්න කෙනාට පසුතැවීම නැහැ. පසුතැවීම නැත්තම් ප්‍රමුදිතකම තියෙනවා. ප්‍රමුදිතකම තියෙනවා නම්
ප්‍රීතිය තියෙනවා. ප්‍රීතිය තියෙනවා නම් කය හිතයි සැහැල්ලුයි. කය හිතයි සැහැල්ලු නම් හිත සමාධිමත් වෙනවා. අපේ අය දන්නේ මේ මේකට මං කිය නුවණ ඕනි කියලා හිත මෙහෙව ගන්න අර විසාකාව කලි. ඒකයි මුලින්ම මේ උපමාව කියලා මේ ගැන ඔබට මම මේ කියා දුන්නේ පින්. ඉතින් ආරම්මන කුසල කියන්නේ භාවනාවට ගන්න අරමුණේ තියෙන දක්ෂතා ඊවා ඊ ඊට පස්සේ ගෝචර කුසල කියන්නේ සමාධියේ දියුණු වෙන්න පිරිහෙන්න ඇති වෙන්න ඇසුරු කළ යුතු ධර්මතාවයන්. අභිනිහාර කුසල කියනවා ඔය විශේෂයෙන් මේ ඒක තව අභිඥා විශේෂ හැකියා පිණිස තමන්ගේ සමාධියේ දක්ෂ විදියට යොමු කරන්නට පෙර ජීවිත දකින්ට විවිධවල් දක්ෂ විදියට යොමු කරන්නට ඔහු තුළ තියෙන කුසලතා මේවා ඉතින් සමාධිය වඩන අය ඒවා කර කර යද්දී ඒ කුසලතා ටික ටික හදා ගන්න පුළුවන්. නමුත් ඉතින් අපි මේවා ගැන ඉගෙනගෙන ඉන්න එක හොඳයි. ඉතින් බාහන්න පින්නතුනේ මේ සමාධියක් කිව්වහම මහා සාගරී වගේ මේවා මේ බිඳක් කොච්චර තියෙනවද. බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්දයි විජ්ජාචන සම්පන්නයි. අපි මේවා වඩනවා සමාධිත් තියෙනවා මේවා අංග මෙව්වද කොව්වද මොකද උනේ කියන්නවත් දන්නේ නැහැ පින්නතු. සාස්තුන් වහන්සේගේ විස්මිත ප්‍රඥාව ඒ නිසයි අපිට මේවා දිගෙන ගන්න පුළුවන්. ඉතින් ඔබට මේ උතුම් දහම් කරුණු මේ ගෞතම බුද්ධ ශාසනයේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසම හේතු වාසනා වේවා කියලා සාදුකි.